ගැටරෙහි සත්‍ය හොරාව. අයිබන් සුභ සන්ධ්‍යාවක් ප්‍රාර්ථනා කරනවා සෙලු දෙනාටම. සත්‍යයක දේශපාලන හමුව නිනද සජීවී සංවාදය සමගයි මේ ඔබෙක් වන්නේ. දෙහෝරාවක් ඔබ සමග කතිකාවකය දෙන්නට අපට අවසර. ඔබ දන්නවා නිනද සජීවී සංවාදය තුළ සැබෑ ජනතා මතය නිෂ්පාදනය කරන්න සැබෑ ජනතාවගේ ප්‍රශ්න කරලියට ගේන්න අපි නිරන්තරම උත්සාධරනවා. එතකම ඔබ අපට බොහෝ විට විවිධ ප්‍රතිචාර දක්වනවා. ඒ ප්‍රතිචාරවලට අපි ඔබට හිසනම ආචාර කරනවා. බොහෝ ලිපි අපට එවා තිබෙනවා. අපි RPPSN ගුණතිලක මහත්මා වැනි අය අපිට බොහෝ නිර්මාණ පවා එවලා තියෙනවා. ඔබට බලාගන්න පුළුවන් ඉදිරියේදී අපි වෙනම නින්නාද තුළ ඔබගේ ලිපි සහ ඔබගේ නිර්මාණ ප්‍රදර්ශනය කරන්න අපි තීරණයක් අරගෙන තියෙනවා අපි නිෂ්පාදකතුමන තුළ කාර්ය මණ්ඩලය. එනිසා අපි ජනතාවට ඉඩක් හදලා දෙනවා හඬක් නගන්න, තමා වෙනුවෙන් රට සංවිධානය කරගන්න, රටේ ප්‍රතිපත්ති සංවිධානය කරගන්න, තමා වෙනුවෙන් දිනාගත යුතු දේවල් තියෙනවාය කියලා ජනතාවට කියා දෙන්න අපි නිරන්තරවම කටයුතු කරමින් ඉන්නවා. අපි අපේ දිශාව අපි හඳුනගන්නේ ජනතාව සමග ඔවුන්ට යුක්තිය සාධාරණය දිනා දෙන්න ඔබව සහ සමස්ත ජනතාව සංවිධානය කිරීමේ කටයුත්තර තමයි අපි මුල පුරලා තියෙන්නේ. ඔබ දන්නවා අද නින්නාද සජීවී සංවාදයේ පැවැත්වෙන මේ මොහොත රට බොහොම උණුසුම්. අද LPTA දිහාවට හැමෝගෙම අවධානය යොමු වෙලා තියෙනවා. නොනිල ප්‍රතිඵල නිකුත් වෙලා තියෙනවා. තවසුළු මොහොතකින් නිල ප්‍රතිඵල නිකුත් කිරීමට නියමිතයි. කෙසේ වි නමුත් මහා රට කුඩා කර දැක්වමින් එහි ප්‍රතිඵලය අපි තවසුළු මොහොතකින් අපිට බලන්න පුළුවන්, කිසියම් විනිශ්චයකට ලක් කරන්න පුළුවන් රටේ ජනමතය සම්බන්ධව. එබඳු කාල සීමාවක් තුළ එබඳු මොහොතක අපිට හැකියාව ලැබෙනවා රටේ ජනමතය හැසිරෙන ආකාරය. අද දවසේ අපි හිතුව කල්පනා කරන්න මැතිවරණ ක්‍රියාවලියකට අපි මැදිහත් වෙමින් ඉන්නවා. රටේ සියලුම ජනකොටාව, රටේ සියලුම ජනකොටස් විවිධ දේශපාලන පක්ෂවල කණ්ඩායම්වල ජනාධිපති අපේක්ෂකයින්ගේ දේශපාලන අලවිකරණ ක්‍රියාවලියට දායක කරගෙන ඉන්නවා. අපි හැමෝම දැන් නැවත නැවත උත්සවවලට සහභාගි වෙන්න පටන් අරන් තියෙනවා. රැස්වීම් වලට සහභාගි වෙන්න, අත්පොලසන් ලබා දෙන්න, ඒ වගේ ප්‍රතිචාර දක්වන්න අපේ ජනතාවගේ පැත්තෙන් සූදානම්ින් ඉන්නවා. දැන් මේ වෙනකොට ක්‍රියාවලිය ආරම්භ වෙලා තියෙනවා. ඒ නිසා මේ මැතිවරණයට ජනාධිපතිවරණයට පෙර සමය හරි වැදගත්. ජනාධිපතිවරණයට දින නියම කළ දින සිට නාම යෝජනා බාර දුන්නු දවසේ ඉඳලා මේ කාල සීමාව ඇතුළේ තමයි ජනතාවගේ මතය නැත්නම් ජනමතය නිර්මාණය කරන්නේ. එය නිර්මාණය වෙන්න පුළුවන්, එය වෙනස් වෙන්න පුළුවන්, ඒ කැඩෙන්න පුළුවන්. ජනමතය පිළිබඳව දක්වපු අදහස් වලට අනුව, දක්වන අදහස් වලට අනුව ජනමතය එවන්නක්. ඒ නිසා නිතර වෙනස් වෙන, කැඩෙන්න සුළු, බිඳෙන්න සුළු, කියන්නේ අපිට අපි ගන්න අදහස් බිඳී යන්න පුළුවන්. ඒ නිසා මේ මොහොත තීරණාත්මක නිසා අපි හිතුවා මැතිවරණ ක්‍රියාවලිය තුළ, පවතින මැතිවරණ ක්‍රියාවලිය තුළ ජනමතය පිළිබඳව කිසියම් සාකච්ඡාවක් ඔබට ඔබව සහභාගි කරගන්නමින් කරන එක හොඳයි කියලා. මොකද මේ දිනවල ජනමතයේ හැදීමේ ක්‍රියාවලියක, ජනමතයේ හැසිරවීමේ ක්‍රියාවලියක දැබැන්ත උත්සාහයක් යෙදෙනවා විවිධ දේශපාලන කණ්ඩායම් සහ පක්ෂ. ඉතින් මේ සංවාදය සඳහා අපි ආරාධනා කළා වෛද්‍ය වසන්ත බණ්ඩාර මහත්මටත්, නීතිඥ ගාමිණී විජයවර්ධන මහත්මටත් අපි බොහොම ආදරෙන් පිළිගන්නවා අයිබෝන් කියලා. අපි බොහොම තීරණාත්මක තැනක ඉන්නේ. මැතිවරණ උණුසුමක් ළඟ තියාගෙන අපි හිතුවා මේ දේශපාලන නාඩි පරීක්ෂාව, මේ සමාජ දේහේ දේශපාලන විඥානය පිළිබඳව කිසියම් සොයා බැලීමක් කරමින් මේ ජනමතය පිළිබඳ කතා බහ ඇති කරගන්න. වසන්ත බණ්ඩාර මහත්ම, මේ නමුත් රට උණුසුමක තියෙන වෙලාවක ජනමතය වර්තමානයේ මේ මොහොතේ ජනාධිපතිවරු පිළිබඳව දැන් අදහසක් ඇවිල්ලා ඉවරයි අපිට. මේ අය තමයි ඉදිරිපත් වෙන්නේ කියලා දැන් අපි දන්නවා නිල වශයෙන්. ඒ එබඳු මොහොතක දැන් ජනාධිපති වරණේ එම නියෝජිතයෙන් හැසිරෙන්නේ කොහොමද? ඒ අනුව ජනමතය නිර්මාණය වෙන්නේ. එම නියෝජිතගේ හැසිරීම කෙබඳුද අපි ආරම්භ කළොත් දැන් මේ පවතින මොහොතේ? මෙහෙම අපිට මේ ජනාධිපතිවරණය ඉතාම සුවිශේෂී ජනාධිපතිවරණයක්. අපේක්ෂකයෝ සම්බන්ධයෙන් සහ මැතිවරණයට ඉදිරිපත් වීම, වැළැක්වීමට ගන්න ලද උත්සාහයන්, ඊළඟට අභ්‍යන්තර අරගල ගත්තොත් එහෙම, කවුද අපේක්ෂකයා යම් පක්ෂවල ගත්තොත් එහෙම, වෙනත් පසුගිය ජනාධිපතිවරණ වඩා සුවිශේෂී ජනාධිපතිවරණයක්. හැබැයි මේක ඇතුලේ සැබෑ ලෙසම මේ රට මුහුණ දෙන අර්බුද, මේ ආපු මෙතෙක් ආපු ගමනේ අද රට තියෙන තැනෙන්
හෙට පාලකයා පත් වුණාම කෙසේද මේ අර්බුදයෙන් ගොඩගන්නේ කියන මාතෘකාව සාකච්ඡා වෙන්නේ නැහැ. ඒ කියන්නේ ජනතාවගේ පැත්තෙන් ඒක ප්‍රශ්න කරන යාන්ත්‍රණයකුත් ජනතාවගේ පැත්තෙන් සිවිල් සංවිධාන හරි වෙනත් ජාතික සංවිධාන පැත්තෙන් ඒ හඬ මතු වෙන්නේ නැහැ. අපේක්ෂකයන් ඒක මතු කරන්නේ නැහැ. ඒක වළක්වන ක්‍රියාවලියකුත් දැනුම්වත්ව තියෙනවා. දැන් උදාහරණයක් විදිහට පහුගිය දවස්වල රාජ්‍ය නෝන සංවිධාන ජාලයේ යම් ඉතුරුලා ඉන්න පිරිස් දැන් උන්ට සදාචාර බලයක් නැහැ. උන් 2015 කරපු දේවල් එක්ක දැන් උන්ට ජනතාව අතරට යන්න බැහැ. නමුත් උන් යම් කොන්ත්‍රාත් එකක් ඉටු කරනවා. දැන් උදාහරණයක් විදිහට එක් අපේක්ෂකයෙක්ගේ පුරවැසිභාවය පිළිබඳව ප්‍රශ්න කරනවා අධිකරණයට කියලා. ඒතර සති ගණනාවක් ඒ ප්‍රශ්නේ. රයිට්. ඒ කියන්නේ අපේක්ෂකයා මැතිවරණයට ආපුවම තරඟයෙන් ජනතාවගේ ඡන්දයෙන් ජයග්‍රහණය කරන්න අවශ්‍ය තත්ත්වෙ නිර්මාණය කරන්න ඕනේ. අපේක්ෂකයා නඩු දාලා අපේක්ෂකත්වයෙන් ඉවත් කිරීම කියන එක ඒක ප්‍රජාතන්ත්‍රවාදී ලක්ෂණයක් නෙමෙයි. ප්‍රජාතන්ත්‍රවාදී කියන්නේ රයිට්. අපේක්ෂකයා අතර සංවාදයේ මේ ප්‍රශ්න විසඳන්නේ කොහොමද? ඒ අනුව ජනතාව ඡන්ද දීලා ඔවුන් පත් කරගනී. පරදින කෙනා ජනතාව ප්‍රතික්ෂේප කරා. ඒතොර ඒක තමයි ප්‍රජාතන්ත්‍රවාදී ලක්ෂණය. හැබැයි ඒකට ඉඩ දෙන්නේ නැතුව අපේක්ෂකයන් තරගයෙන් ඉවත් කරන්න මහවිශාල ගෝසාවක් අධිකරණයත් යොදාගෙන කරනවා. ඒතර සති ගණනක් සංවාදයේ මොකද්ද? රටේ ප්‍රශ්න පිළිබඳව හරි මේ එක එක අපේක්ෂකයා ඒ ප්‍රශ්න වලට එන විසඳුම් පිළිබඳව නෙවෙයි සංවාදේ. ඔව්. මේ වැඩකට නැති සංවාදයක් සති ගණනක්. හරි. ඊළඟට මොන හරි අධිකරණ ක්‍රියාවලියක් ඊළඟට වෙනත් ඌපදූප පක්ෂයක් ඇතුලේ ගැටුම් හරි ඒ වගේ දේවල් මතු කරමින් ජනමාධ්‍ය පවා ඒවට අහු වෙනවා කියලා තමයි අපට හිතෙන්නේ. ඒ කියන්නේ ජනමාධ්‍යත් ඒව හුවා දක්වනවා. මේක අර ඉවෙන්ට්ස් වලින් යන වැඩක් වගේ. ඒ කියන්නේ මේ ජනාධිපතිවරණය දක්වා කාලය විවිධ මේ ඉවෙන්ට්ස් විවිධ මේ රැස්වීම් හරි මොනවා හරි ඒවා ඒ රැස්වීමක කරන කතාවක් හරි ඒකේ තියෙන පැමිණෙන ජනතාවගේ පින්තූරයක් පෙන්නලා ඒ දවස් ටික ඒකෙන් පියවම් කරනවා. ඒතර ආයෙත් මොනවා හරි කටවරදා ගැනීමක් ගැන ඔය ශ්‍රී මුඛයා හරි මොනවා හරි ඒ වගේ වචනයක් ආවම ඒක අල්ලගෙන ඔහුට දොස්ාරෝපණය කරනවා. ඊට පස්සේ ඔහු සමාව අරගෙන ඊට පස්සේ ඒ කතාව යනවා. දොර මෙවhari මෙව අර අප්‍රිකානු නොදිනු රටකවත් සිදුවෙන දේවල් නෙවෙයි. ඔබ කියන්නේ මේ සංවාද කළ යුතු දේවල් එහෙම්ම ඉතිරිව තිබියදී අනවශ්‍ය සංවාදවල ඉන්නවා. සමහරට මේ අපේක්ෂකයොත් ඒ සංවාදයේ මග ඇරලා මේක මැදින් යන්න කැමති ඇති. මොකද මේවට උත්තර දෙනකොට බරපතල ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙන්න පුළුවන්. ඒක ප්‍රශ්න උත්තර දෙනකොට ඉන්දියාව බේරගන්න ඕනේ, ඇමරිකාව බේරගන්න ඕනේ. ඈ මේ ඒ ආදි වශයෙන් ප්‍රශ්නත් මේකේ තියෙනවා. ඒ නිසා අපේක්ෂකයොත් කැමති ඇති. මේ මහා බරපතල ප්‍රශ්න ගැන කතා නොකර මේ රැස්වීම් තියතිය රැස්වීම් ටීවී එකේ පෙන්නනවා මොනවා හරි කරන කතාවක්. ඒ කතාවක හරි හෝ වැරද්දයක් අල්ලගෙන ඊළඟ ඒ සතියේ පත්තරේ කතාව යනවා. ජනාධිපතිවරණ එනවා. ඒතර මිනිස් ඡන්ද දෙනවා. ඒතර මේ නළුවන්ගේ පිටපත මොකද්ද? පිටපත ලිව්වේ කවුද? මේකේ අවසාන නාට්‍ය අවසානයේ කේද වාචකයක්ද මොකද්ද කියන එක ජනතාව දන්නේ නැහැ. ජනතාව නළුව දිහා විතරක් බලනවා SMS ගානවා. අර රියැලිටි ෂෝ එකේ වගේ. ඉතින් මේක හරි කනගාටුදායක තත්ත්වයක්. මේක ජනතාවගේ පරමාධිපත්‍ය එක්තරා විදිහක සොරා ගැනීමක් හරි අභියෝගයට ලක් කිරීමක්. පරමාධිපත්‍යයේ මූලිකම ලක්ෂණය තමයි අංගය තමයි සර්වජන ඡන්දය. ඔව්. ඒතර ඡන්දය ජනතාව දැනුම්වත්ව පාවිච්චි කළ යුතුයි. ජනතාව පාලකයා වෙනස් කරන්න හරි නව පාලකයෙක් පත් කරගන්න හරි යම් දැනුම්වත්ව කරන්න ඕන. මගේ මේ ප්‍රශ්න වලට මේ පාලකයන් විසඳුමක් නැහැ. නැත්තම් මේ ප්‍රශ්න වලට මේ පාලකයන් විසඳුමක් තියෙනවා. ඒසම මම එයා දිගටම තියාගන්නවා. ඒතර ජනතාවට දැනුම්වත්වයේ තීන්දුව ගන්න නම් අපේක්ෂකයන්ගෙත් වගකීම තියෙනවා, රාජ්‍ය යාන්ත්‍රණයේත් වගකීම තියෙනවා, ජනතාවගෙත් වගකීම තියෙනවා, සිවිල් සංවිධානත් වගකීම තියෙනවා. ඒ අදාළ කරුණු මේ ජනාධිපතිවරණ ක්‍රියාවලිය තුළ මතු කරන්න. මේක මතු වෙන්නෙම නැහැ. මේ ජනාධිපතිවරණේ සැබෑ ප්‍රශ්න පිළිබඳව ප්‍රශ්න මතු වෙන්නේ නැහැ. ප්‍රශ්න වලට උත්තර මොනවද කියලා අපේක්ෂකෝ කියන්නේ නැහැ. අපි මැතිවරණයක අවසානයේ හැමෝම කතා වෙනවා අපි මේ පාරත් රැවටුණා කියන කතන්දරේ. ගමිනි මහත්මයා දැන් ඒ කතාවම කියන්න වේද අපිට ජනාධිපතිවරණයෙන් පස්සේ ඒ මෙතුමට අනුව නැවත ජනතාව රැස්වීම අභියස පොරොන්දු මාලාවක් ඉස්සර රැවටමින් ඉන්නවද? නැ මෙහෙම ගියොත් එහෙම තමයි වෙන්නේ. දැන් අර වෛද්‍යතුමා නවත්තපු තැනින් පටන් ගත්තොත් අර පිටපතක කතාව කියුණානේ. දැන් මේ බොහොම ජනප්‍රිය කතාවක්, සත්‍ය කතාවක්. ඒ ශිල්පියාම මිය යන්නට කලින් ඔහොම කිව්ව ප්‍රෙඩිසිල්වා කියන අපේ ප්‍රතිභාපූර්ණ විශේෂම හාස්‍යෝත්පාදන මේ ශිල්පියෙක්. ඔහු ගන්නකොට සිනමාවේ සමහර අධ්‍යක්ෂවරු සහ පිටපත් රචකයන් ප්‍රෙඩි ඔයාගේ කෑල්ල මම ලියලා නැහැ. ඔයාගේ කෑල්ල ලියලා නැහැ. මේ කට්ටියත් එක්ක මේ ඇක්ට් එකේ ඉන්නකොට ඔයා හිතන දෙයක් කියන්න. ඔයා හිතන දෙයක් කිය කි කොහොම හරි සීන් එක ඇදගෙන යන්නකෝ ඔයා.
ප්‍රඩිසිල්ල මයි මේක කිවේ. ඉතින් ප්‍රඩිසිල්ල මොකක් හරි දෙව සද්ධානවා ඒක හොඳයි ඉතින් ඇදගෙන යනවා. දැන් ප්‍රශ්න තියෙන්නේ ඒ වාණිජ චිත්‍රපටියක ප්‍රඩිසිල්ලා කියන චරිතයේ ඔහුටම ආවේනික ඔහුගේ දේ ලක්ෂණ, අංග ලක්ෂණ, නිරූපණ ලක්ෂණ, අඬ උච්චාරණත් එක්ක මේ පාඨක රසිකයා පිරවන්න යම් මිනිත්තු ගානක් ඔහු ඇදගෙන යනවා සිනමාවේ, අවුලක් නැහැ. ඉතින් ප්‍රධාන නළුව සයිඩ් එකේ ඉන්නකොට මෙයා පොඩ්ඩක් ඇදලා දෙනවා. ප්‍රශ්නේ තියෙන්නේ මේ ජනාධිපතිවරණේ වාගේ එක ප්‍රඩිසිල්ලා වේදිකාගත වෙනකොට ඒක ටෝල් වරසන් දෙන රසිකෝ ඉන්න රටක මේ தත්ති හොඳ නැහැ. එතකොට අර ඔබ කිව්ව කාරණේ ආපහු වෙන්න පුළුවන්. දැන් බලන්න මෙතුමා කිව්ව වාගේ මම කියන්නේ සකල විද අපේක්ෂකයෝ. ඔය සකල විද අපේක්ෂකයෝට අපේක්ෂකෝ 35ක් ඉදිරිපත් වුණාට මේ භූමිකාවේ කැමරාව ඉදිරියේ රංගනයේ ඉන්නේ දෙතුන් දෙනානේ. මගේ වචනේ හරියටම කියවුණා වාගේ දෙතුන් දෙනාව හතර දෙනෙක්. ඉතින් ඒ හතර දෙනාම ප්‍රඩිසිල්ලා වෙලා නැහැ. හැබැයි බහුතරයක් මේ හතර දෙනා අභියසේ ඉන්න අවසානයේ දැන් බලපුවම නළුව තමන්ට ඕනේ භූමිකාව හසුරුවා ගන්න දැන් රසිකයන්ව ප්‍රේක්ෂකයන්ව ප්‍රඩිසිල්ලා කරලාද කියලා හිතෙනවා. දැන් කාරණේ වෙන්නේ අර ඔබ ආන ඛේදවාචකයේ නිර්මාණය වෙන්නේ මේ මැතිවරණයෙන් පස්සෙත් අපි ආයෙත් රැවටුණා නේද කියන ප්‍රශ්නේ අහන්න පෙර මේ ප්‍රේක්ෂකයා නැත්තම් මේ ඡන්දදායක නැත්තම් මේ පොදු මහජන පුරවැසියෝ බරපතල ලෙස ප්‍රශ්න කරන්න ඕනේ. ඒගොල්ලන්ගේ මැතිවරණ ව්‍යාපාරය තුළ ඒගොල්ලෝ කරන්න යන දේ හරියට අහගන්න ඕනේ. නැත්නම් කරන දේයයි කියන දේ පිළිබඳ විවරණය කරන්න ඕනේ. මම කියන අපේක්ෂකයා කියනවා යයි කියලා තැන්නකෝ බුද්ධියෙන් බලගැන්වුණු දේශයක්. අනිත් අපේක්ෂකයා කියනවා 2025 වන විට මගේ පාලන ක්‍රමයක් තුළ මේ රටේ සියලුම ජනතාවට නිවාසයක්. හරි සරල අංක ගණිතින් බලන්න පුළුවන්නේ පහුගිය අවුරුදු 4 මාර තුළ ඔබගේ ව්‍යාපෘති තුළ නිවාස මෙච්චරක් හැදුවා. අවුරුදු 4 මාට මෙච්චර නම් ඉතිරි අවුරුදු 5-6ට හැදියකේ මෙච්චරයි මේ රටේ නිවාස ඔබතුමා බොරු නේද කියන ප්‍රශ්නය එක්කෙනෙක්වත් අහනවද? අර කිව්වාගේ මිනිහෙකුගේ වේදිකාවක් මත දී පිටවෙන මේ තනි වචනයක් ශ්‍රී මුඛයට සතියයි, මගේ තේජසට සතියයි. හරි මම ප්‍රකාශ කරනවා අසාධාරණ ලෙස බන්ධනාගාර ගත කර ඇති සියලු රණවිරුවන් මා බලයට පත් කරන කල්ලි නිදහස් කරනවා කො මේගොල්ලෝ කියනවා ආන් අධිකරණයට අපහාස කළා. ඉතින් අධිකරණයට අපහාසයක්ද වෙනවද නැද්ද කියන එක බලන්න ඉස්සලා ඒ ප්‍රකාශය තුළ සත්‍ය වූ ජාතික අරමුණ ඒකට පදනම් වෙච්ච චේතනාව දිහා බලන්නේ ප්‍රකාශය උඩින් අල්ලන්නේ. දැන් මේ ප්‍රකාශයේම තියෙනවා අසාධාරණ ලෙස බොරු චෝදනා මත බන්ධනාගාර කරක ඇති ඒව නඩුවාලා නැහැ. තව අධිකරණයකට අපහාසයක් වෙන්න නම් අධිකරණ තීන්දුවක් තියෙන්න ඕනේ. අසාධාරණ ලෙස හෝ අධිකරණ තීන්දුව දුන්නයින් පස්සේ ඒ අධිකරණයට ගරු කරන ඕනෙම රටක ඒකට බලපෑම් කරන්නේ නැහැ දේශපාලඥයා. මේ කියන්නේ අසාධාරණ ලෙස මේ අත්අඩංගුවේ සිටින චෝදනා රහිතව අත්අඩංගුවේ සිටින මේවා ප්‍රශ්න කරන්න ඕනේ. ප්‍රඥා සම්පන්නව සැබෑ පිළිතුරක් අපේක්ෂාවෙන් හෝ යථාර්ථය සහ සත්‍ය පසක් කර ගැනීමට අවාසනාවට මේ අපේ ප්‍රබුද්ධ ආසියාවේ ඉහළම සාක්ෂරතාවයේ තියෙන මේ දේශයේ මිනිස්සු බාල බොළඳ සිල්ලල සිල්ලර කරුණු මත ඉන්න එක දේශපාලඥයට වාසියක්. ඇයි අවසානයේ මෙතිවරණයේ දිනේ දක්වාම පැහැදිලි පොළොන්දුවක් දීලත් නැහැ. පැහැදිලි නිශ්චිත අතට අල්ලගත හැකි ඔබ මේවා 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 කිව්වා කියලා තාම මේ අපේක්ෂකයන් අතරේ ඉදිරිපෙළේ ඉන්න කාගෙන්වත් පැහැදිලි නිශ්චිත දෙයක් වෙලා නැහැ. අපි දන්නවා ඔය සෑම අපේක්ෂකයෙක්ම කිසියම් තීරණාත්මක ප්‍රකාශයන් කරලා තිනවා. ප්‍රකාශයේ කළපමණින් බෑ ප්‍රකාශයන් ප්‍රශ්න කරමින් ඒවා මතවාද සහ සංවාදවලට අරගනිමින් සමාජ මාධ්‍ය තියෙනවා දැන් හරි ප්‍රබලයි. සමාජ මාධ්‍ය මගින් ප්‍රශ්න කරනවද මේවා? ප්‍රශ්න කරන්නේ මොනවද? නමුත් සමාජ මාධ්‍ය එවැනි දේශපාලන විඥානයක් පුරවැසියට තියෙනවද? රටවැසියට තියෙනවද? ඔවුන්ගෙන් ප්‍රශ්න කිරීමේ හැකියාවක් ඔවුන්ට තියෙනවද? පාලකයන් විඥානයක් තියෙන අයත් නැති අයත් මේ ඔක්කොම එක තැනක පල් වෙන ක්‍රමවේදයක් ඇවිල්ලා තියෙනවා. උදාහරණයකට දැන් ඔබ අහපු ප්‍රශ්නයම සමාජ විඥානයක් සහ ප්‍රශ්න කිරීමේ ඒ ගැඹුරු ඥානයක් ජනතාවට නැත්නම් ඒක හේතුවත් ඒකට වග කිය යුත්තේ ඒ නායකයන් පත්කිරීම සඳහා සදාකාලිකව පෙළගෙදෙන මහා සමාජය. සමාජයේ ඉල්ලන දේ අපේක්ෂකයා හොඳටම දන්නවා. ඉල්ලන්නේ කෙටි කාලීන සිල්ලර තමාගේ පක්ෂයේ සහ තමාගේ පක්ෂයේ
පදනම තහවුරු කර ගැනීම සඳහා කල්ලි බෙදුණු ජනතාවකට අපේක්ෂකයන් නිවැරදි මාවතට රැගෙන යන්න බෑ. අපි වර්ණ කන්න දිදාගෙන. නමුත් දැන් මේ ජනතාව මුණ දෙන පළවෙනි මැතිවරණ නෙමෙයිනේ. ජනාධිපතිවරණයක් නෙමෙයි. ඒකින්ද මේ මැතිවරණ ජනාධිපතිවරණ විශාල ප්‍රමාණයකට අපි මුණ දීලා තියෙනවා. හැබැයි ඒ තත්ත්වය තුළ හැමෝම වගේ තුනේ ජනතාව මෙතන ඉන්නවනේ. දැන් උපාලි මහත්තයා මේ අහන්නකෝ. ඉතාම මෑත කාලීනව අපි අත්විඳ බරපතල ලෙස දේශයක් රවටන ලද පොරොන්දු අභියස 2015 ජනවාරි 8 ජයග්‍රහණය කරලද යහපාලනය මාස කිහිපයක් යනකොට යහපාලනීයයිම යහපාලනී දෙදරා යන ප්‍රකාශයන් කරමින් හැසිරිච්ච තැන තිබුණා ස්ථාවර පදනමක්. දැන් දින 100 වැඩපිළිවෙල හඳුන්වා දෙනකොට දින 100 නිමා වෙනකොට දින 100 නිමා වෙනකොට සමස්තේ දෙදරා යන පොරොන්දුවල නොතිබුණු ජනතාවට නොකිව්ව මහා ඛේදවාචක නිර්මාණය වුණා මහ බැංකු මංකොල්ලේ වේ. අපි කතා කරමු දැන් ඔතෙන් ගහට දැන් ඒ යහපාලන ආණ්ඩුව විතරද එබැනි දෙදරා යම්ුණේ මේ වගේ සිද්ධු වුණේ කියලා අපි ඉස්සරහට කතා කරමු. ඒක ප්‍රශ්න කරන්න ඉඩක් තියෙනවා. වෛද්‍ය වසන්ත බණ්ඩාර මහත්මයා දැන් මේ මෙතිවරණයේ විශේෂතාවයක් තියෙන ඔබතුමා කියන ආකාරයෙන් විශාල ප්‍රමාණයක් මේ ජනාධිපතිවරණය සඳහා අපේක්ෂකයන් ඉදිරිපත් වෙනවා. ඒ සම්බන්ධව ඔබේ මතය මොකක්ද? විශාල සෙනගක් සහල් විශාල පත්‍රිකාවක් මේවා එක්තරා විදිහක මහා අපරාධ වැඩ එකක් අර මේ කාර්ය මේ අර අපේක්ෂකයෝ මේ නිරීක්ෂකයෝ දාගන්න පුළුවන් නියෝජිතයෝ දාගන්න පුළුවන් ඒ ආදී කරුණු මේ සවස් සමහර අය ඉතින් මේ අපමුදල බොහොම පොඩි මුදලක් නිසා පක්ෂ විකුරුණ එකක් තියෙනවා මොනවා හරි කුඩා පක්ෂයක් හදලා ලියාපදිංචි කරගත්තාම ඒක මිලියන 4-5කට විකුර ගන්න පුළුවන් ඡන්දයක් හිට වෙනකොට ඒක පොඩි ජාවාරමක් මැතිවර කොමසාරිස් ඔය මොන කතා කරත් මෙවැනි දේවල් වළක්වන්න පියවර අරගෙන නැහැ. සමහර පක්ෂ එතුමාට හිතුනම තහනම් කරලා තියෙනවා. සමහර පක්ෂ ජීවිතයේ මැතිවරණ ඉල්ලලා නැහැ. හැබැයි පක්ෂේ තියෙනවා. පක්ෂේ නීති අනුකූලව තියෙනවා. ඒක විකුණන්නම හදලා තියෙන්නේ. ඉතින් මේ පහුගිය කාලේ මිලියන 4-5ට වික්ක පක්ෂ. ඒ කියන්නේ ඒ එසේ සිදුවීමේ ක්‍රියාවලිය ඇතුලේ කිසියම් වගකීමක් පැවරන මැතිවරණ කොමසාරිස්වරයා. අනිවාර්යයෙන්ම. මේක අවභාවිතයක් වෙනවා එතන. ඔව්. ඉතින් දැන් අවසානයේ කවුද වන්දි ගෙවන්නේ? අපේ බදු ගෙවන්න ඕනේ. කෝටි ගාණක් දැන් මේකට වැඩිපුර ගෙවන්න වෙලා තියෙන මේ විකාරයෙන්. වියදම. පොඩි තාම බදු මුදල සංශෝධන මේ අප මුදල සංශෝධන නැන කාලෙකින් මේ පක්ෂ එක එක්කෙනාට විකුණන්න පුළුවන් වෙලා තියෙනවා. ඔව්. ඉතින් ඒවා සම්බන්ධයෙන් පාලනයක් නැහැ. ඔහු පොඩි පොඩි දේවල් ඔහු මේ ජනතාවගේ මතය පාලනය කරන්න හදනවා. ඒ කියන්නේ ජනතාව හිතන විදිහත් හිතන්නත් එපා කියලා කියනවා සමහර දේවල්. ඒ කියන්නේ මේ මැතිවරණ කාලේ අපි නිකන් සංක්‍රාන්තියක්. අපේක්ෂකයාගේ නමයි අපේක්ෂකයාගේ ලකුණයි අපේක්ෂකයාගේ මූණයි එපා කියන එක හරි. හැබැයි වෙන මාතෘකාවක් කතා කරන්න පුළුවන්. ඒවත් එපා කියන තැනට තමයි ඔහු උපදෙස් දෙන්නේ. හැබැයි අවසානයේ මේ වගේ පිස්සු වැඩ වලට ඉඩ හදලා තිනවා. ඒක වෙනම කතාවක්. ඔව් නමුත් මේ මැතිවරණ ක්‍රියාවලියේදී ජනතාව හැසිරවීමේදී ওই කාරණේ අදාළ වෙනවා කියලා අපි විශ්වාස කරනවා. ඔව් මේක විකාරයක්. ඉතින් මේක පිස්සුවක්. කමන්නේ කෙසේ වෙතත්. ඔව්. ඉතින් ඊට වඩා පිස්සුවක් කියලා හිතනවා මේ අපේක්ෂකයෝ, يعني ප්‍රධාන අපේක්ෂකයෝ සමහර මේකෙදී අර අපි කිව්ව විදිහට තමන්ගේ යුතුයකම ඉටුනු කිරීම. නෑ අපි බලාපොරොත්තු වෙන අතරම මේ ජනාධිපතිවරණ පූර්ව මැතිවරණ කටයුතු වලදී අපි බලාපොරොත්තුනේ මේ ලංකාව වර්තමානයේ අත්විඳින අර්බුදයන්ගෙන් ගැලවීම සඳහා දේශපාලන ප්‍රතිපත්තියක් එළිදකී කියලා බොහෝ විද්‍යුතුන් බලාන හිටියා. මේ ආයේ මේ වේදිකාවල කතා ඇහුවහම ජනතාවට අර පරණ ගණන් 1980 ගණන්වල 90 ගණන්වල මතකයි ඒ කතා ටික මේ යන්නේ. ඔව් නෑ මෙහෙමයි ප්‍රතිපත්ති දැන් අද හෙට එයි. ඒ ප්‍රතිපත්ති ප්‍රකාශන කියන ඒවා හරිම සරල බොහෝ විට ඒ වගේ තියෙන අරමුණු යහපත් අරමුණු අපි වීමිල වැඩි කරනවා. හැබැයි වීමිල සක්කරයාගේ පුතා නෙමෙයි සක්කරයා දෙන්නම ආවත් වැඩි කරන්න බෑ. ඒකට අදාළ මූලික උපාය මාර්ග කරුණ ටිකක් තියෙනවා. හැබැයි ඒ කරුණ ටික කතා කරන්නේ නැහැ. බොරුවට කියනවා වීමිල වැඩි කරනවා. අහවල් එක කරනවා. ජනතාව සුඛිත බුද්ධිත කරනවා වගේ මහා සංකල්පීය දේවල් කියන්නේ. හුඟක් ප්‍රතිපත්ති ප්‍රකාශනවල තියෙන්නේ මේ අර බෙදලා සෞඛ්‍ය ප්‍රතිපත්තිය, අධ්‍යාපන ප්‍රතිපත්තිය ඔහොම කෑලි කෑලි වලට බෙදලා. ඒතර ඒ වගේ ජනතාවට ඒ වගේ මොනවත් උකහා ගන්න බෑ. තමන්ගේ හෙට දින ජීවිතේට මේවා බලපාන්නේ කොහොමද කියලා. ඉතින් ඕනෑම ජනාධිපතිවරණයක ප්‍රධාන සටන් පාඨ හරි ග්‍රෑන්ඩ් ස්ලෝගන්ස් කියලා. ඒ කියන්නේ ප්‍රධාන වශයෙන්ම සමාජ අවධානයට ලක් කරලා සමාජයේ උද්දීපනය කරලා ඔහුට වාසිය ගන්න අපේක්ෂකයෝ යම් මතවාද ගේනවා ලෝකේ පුරාම එහෙමයි. දැන් පහුගිය කාලේ යහපාලන කතන්දරේ වචනේ ගෙනාවා. ඊළඟට හොරු අල්ලන කතන්දරේ, දූෂණ වංචා කතන්දරේ ඒවා තමයි ප්‍රධාන සටන් පාඨ උනේ. ඒවා ඇවිල්ලා ඒකට ආත්පසින්ම වෙනස් එක් කරපු දෙවෙනම දෙයක්. එතකොට දැන් මේකෙදි දැන් බලන්න දැන් එක අපේක්ෂකයෙක් කියනවා එයා පඩිය ගන්නැල්ලු. මේ රට අර්බුද රාශියක ගිල්ලා තිනවා. ජනාධිපති පඩිය ගත්තද නැද්ද කියන එක සත පහක ඒකේ බලපෑමක් නැහැ මේ රටේ ආර්ථිකයට. හරි මේවට උත්තර සෙවීමේදී. ඉතින් එයා එකෙන් පොඩි ජනතාව අතර නිකන් මේ
පඩිගන්න තෝ ඉතින් වෙන ඒවට කෝටි ගණන් වියදම් කරයි දැන් මෛත්‍රීපාල ශ්‍රීසේන මහත්මත් කිව්වා මම ගෙවල් ගන්න නැහැ කිව්වා. හැබැයි රජයේ ගෙවල් දෙකක් එකට පූට්ටු කරලා මිලියන 200ක් වියදම් කරා ඒ දෙක රිපයර් කරන්න. ඒ දෙක අලුත් අරියා කරන්න. දෙයිනේ අලුත් අරියා කරන්න රජයේ ගෙවල් දෙකක් මිලියන 200ක් වියදම් කරා මම ගේකට එන්නේ නැහැ කිව්ව කෙනා. ගේකේ පිලක ඉන්න බෑනේ ජනාධිපතිට. ගෙදර තියෙන්න බෑ. ඉතින් ජනාධිපති කාර්ය මාලිගාව වහලා තිබ්බත් ඕකේ ලයිට් බිලයි ඒවා ගෙවන්න ඕන සිකියුරිටි අරවම ඒවා. ඒවා වහලා තිබ්බා කියලා මේ ඒවා නොහිටියා කියලා ඒ වගේ වේදම නැති වෙන්නේ නැහැ. ඉතින් මේවා හරි ජනතාව රවට්ටන පිස්සු කතා. තව අපේක්ෂකයෙක් කියනවා මොකද්ද හිටපු ජනාධිපතිලාගේ වේදම් කපනවා. පඩි නඩි කපනවා. ඒතර යා ආර්ථික සංවර්ධනය කරන්න ඉන්නේ එහෙම. මේ රටේ මහ බරපතල ප්‍රශ්න ප්‍රමාණයක් තියෙනවා. ගොවියට මිල වී මිල වී ගොවියට වී මිල නැහැ. කිරි ගොවියට කිරි ටික විකුණ ගන්න බෑ. ගම්බිරස් ගොවියගේ 1500ට තිබුණේක 450ට බහැලා. තේ ගොවිය කුරුඳු හැම තැනකම දැවෙන ප්‍රශ්න චන්දදායකයට ඍජු බලපානවා. දැන් ගම්බිරස් ගොවිය හිතන්නේ 1500 වික්ක මිනිහා 450ට වික්කම දැනෙන්නේ නැද්ද දැඟට? ඒතර ඒකට උත්තරයක් කියන්න ඕනේ නැද්ද? ඉතින් ඒ ආදී වශයෙන් මේ දැවෙන ප්‍රශ්න සම්බන්ධයෙන්වත් හරියමං කතාවක් මතුවෙන්නේ නැහැ. අපි සමහර දැන් අතරම දැන් මොනවාද සමහර අපේක්ෂකයෝ දැන් ඒක අපේක්ෂකෙක් ඒකත් මේ කිම් පොදුවේ මම කියන්නේ ඒ එතුමා මේ නම කියන්න ඕනේ නැති එතුමා හිටපු හමුදාපතිතුමී. ඒ වෙනම අපේක්ෂකයෙක් නම් කරලා මම මේ කියනෝ නෙමෙයි. ඔව්. දැන් එතුමා කරන්නේ පුදුම එතුමා බලාපොරොත්තුවක් හදනවා මේ එතුමා ආපුවම මේ ජාතික ආරක්ෂාව හරියට කෙරේ කියලා. හැබැයි දැන් බලන්න ඒක පොඩි දෙයක් මම කියන්නේ. ඒ එතුමා ඒ කියන්නේ මේ අපේක්ෂකයන්ට ලැජ්ජාව නැතිකමද කියලා මම දන්නේ නැහැ ඒක. දැන් හිතන්න එතුමා ඇවිල්ලා කියනවා තේරීම් කාර සභාවට පාර්ලිමේන්තුවේ මම පාස්කෘපහාරය ගැන දැනගත්තේ අන්තර්ජාලයෙන්. ඒ කියන්නේ අපි දැනගත්තා වගේ තමයි එතුමා දැනගන්නේ. හැබැයි එතුමා කවුද? හමුදාපති. ලංකාවේ පොලිසිය ඔත්තු සේවා කියන්නේ ඒ තරම් මේ බලවත් ඔත්තු සේවා නෙවෙයි. හමුදාවට තමයි සන්නද්ධ හමුදාවට තමයි බලවත්ම ඔත්තු සේවාව තියෙන්නේ. ඩිරෙක්ටරේට්ස් 7ක් තියෙනවා. හිතන්න ඒක එක ඩිරෙක්ටරේට් එක අනුකණ්ඩේක 500ක් ඉන්නවා කියලා. දලවසෙම අඩු ගානේ 500ක් ඉන්න ඕන. ඒතර 500ක් ඉන්නවා නම් කීයද? 3500ක් ඉන්නවා පුහුණු වෙච්ච පූර්ණ කාලීන ඔත්තු සේවා නිලධාරීන් 3500ක් මෙයා අතේ ඉන්නවා. හරි. ඉතාම ඉහළ උපකරණ පහුගිය කාලේ මිලදී ගත්ත ඔත්තු සේවා කටයුතු වලට. ඒ ජාලේ තිබුණා. ඒ ජාලේ බිඳ වැටු එක වෙනම දෙයක්. ඉතින් හමුදාපති කෙනෙක් අලුතෙන් ආපුවම කලින් බිඳ වැටලි තිබුණා ඉස්සලම හදන්න ඕනේ ඒකනේ. ඔත්තු සේවා ගැන ඇසනේ. ඇස නැතුව හමුදාවට හැරමිටිය යන්න පුළුවන්ද? මේ මොකද සුදුසු හැරමිටිය යන්න බෑනේ. ඉතින් ඒ නිසා ඒ ඔක්කොම තියෙද්දිත් පාසුකු ප්‍රහාරය ගැන එතුමා දැනගන්නේ අන්තර්ජාලයෙන්. ඉතින් එතුමාට අබමල් රේණුක සදාචාර අයිතියක් බලයක් හැකියාවක් තියෙනවද? මම ඇවිල්ලා මේ රටේ ජාතික ආරක්ෂාව ප්‍රශ්නේ ඒකට විසඳුමක් දෙනවා කියලා කියන්නේ. එකපාරක් කරදුනා. මේ මේවා ඇතුලේ මේ අපේක්ෂකයෝ හිතනවා මේ රටේ ඉන්නේ ඔක්කොම තනකොළ කන හරක් කියලා හිතනවාද කියලා ප්‍රශ්නකුත් තියෙනවා. අපි දැන් කතා කළ යුතු පැත්තක් තියෙනවා කියලා හිතනවා. දැන් මේ අය ජනාධිපතිවරය සඳහා සොකැමැත්තෙන් පැමිණියාද වෙනත් දේශපාලන ව්‍යාපෘති මගින් මොවුන්ව පෙළඹුවාද කියන සැකයක් ජන සමාජය තුළ මතුවෙමින් තියෙනවා. මාතෘකාවට අදාළව අපි ඒ කොටස කතා කළ යුතුයි කියලා මට හිතෙනවා. දැන් විශාල සංඛ්‍යාවක් ඉතා පුංචි රටක අපි දැකලා නැහැ. ලෝකේ විශාල රටවල් තියෙනවා, මහද්වීප තියෙනවා. මේ පුංචි දිවයිනක මේ තරම් විශාල ප්‍රමාණයක් ජනාධිපතිවරුන් බවට පත්වීමේ හීන දකින්නවද කියලා. හැබැයි අපි හීනේ තියෙන්නේ කොතනද? ඇත්ත වශයෙන්ම අපි ජීවත් වෙන්නේ මේ ජීවන අර්ගලයක ඉන්නේ. මේ මෙතනින් එහාට හබරණෙන් එහාට යන්න බෑ. අලි ගහනවා. අපහු ගත්තහම අපේ ජීවිතයේ තාම බංකොලොත් තිබින් තිබෙන මොහොතක, ජීවන බරත් එක්ක මිනිස්සු පීඩාවට පත්වෙන මොහොතක, මා විශාල ජනාධිපතිවරණ බිලකුත් එක්ක ආපහු ජනතාව ඔල්වර සඳෙන්නේ කාටද? කුමන තැනකට මේ රට අරගෙන යන්නද කියලා ජනතාවට වගේම මේ ප්‍රධාන ධාරාවේ ඉන්න නායකයන්ට අදහසක් තියෙනවද කියන එකයි වැදගත්කම. හැබැයි ඒකෙන් අපේ විමසිල්ලෙන් බැලිය යුතුයි කියලා අපි කල්පනා කරනවා. ඔබ රැඳී සිටින්නේ නින් අද සජීවි සංවාදයේ සමග. බොහොම තීරණාත්මකයි උණුසුම් කාල සීමාවක් ඇතුලේ මේ කතාබහ ඉතාම වැදගත් වෙයි රට පිළිබඳව, හෙට පිළිබඳව ඔබට නිවැරදි තීන්දුවක් ගන්න. ඒ නිසා මැතිවරණ ක්‍රියාවලිය තුළ ජනමතය පිළිබඳවයි අපි කතාබහ කරමින් ඉන්නේ. අපි යනවා පළමු කෙටි විරාමයට. අපිට අවසර දෙන්න. නින්නාද අසත්‍යයට එරෙහි සත්‍යේ හොරා.
ඔබ නැවතත් නින්නාද සජීවී සංවාදයේ සමගයි මේක් පන්නේ මැතිවරණ ක්‍රියාවලිය තුළ ජනමතය පිළිබඳවයි අපි අද කතා බහ කරමින් ඉන්නේ. ඔබ බලාගෙන ඉන්නවා මේ සංවාදය තුළ ඔබටත් සහභාගී වීමේ අවස්ථාවක් අපි ලබා දෙනවා. 0662236869 මෙතන සිට ඔබට සජීවීව සම්බන්ධ වෙන්න පුළුවන්. අපි බොහොම කාරුණිකව ඉල්ලීමක් කරනවා ඔබගේ අදහස් ඉතාම කෙටියෙන් අපිට ඉදිරිපත් කරන්න. ඔබගේ ගැටලුව පැහැදිලිව ඉතාම කෙටියෙන් අපිට ඉදිරිපත් කරන්න මොකද කාලය හරිම වටින නිසා. අපි කැමති අපි මුලින් නැවතලා හිටියේ ඉතා විශාල සෙනගක් ඉතා විශාල ප්‍රමාණයක් ජනාධිපති හීනේ දකිමින් ඉන්නවා. දැන් මේ හීනේ තමන් විසින් දැක්ක එකක්ද නැත්නම් වෙන අය විසින් හදපු ව්‍යාපෘතියක්ද කියලා කතා බහ කළොත් මම කැමති ගාමිණී ජයතුන් මහත්මයා ළඟට එන්න. ඔව් ජනාධිපති හීනයක් ජනාධිපතිවරයා පිළිබඳ හීනයක් දකින එක ජනතාවගේ අයිතියක්. මන්ද මේ දේශයේ ඒ ඊළඟ යුගයේ සියල්ල තීන්දු කරවන චරිතය තෝරා ගැනීම මහා සිහිනයක් පරමාදර්ශයක් පරමාර්ථයක් ඒක සමස්ත ජනතාවගේ අරමුණක්. අර කලින් කිව්ව විදිහට ඒ හීනේ ඉෂ්ට කරන්න 35ක් ඉදිරිපත් වෙලා තියෙන එක ලංකාවේ අලුත් අත්දැකීමක්. හැබැයි ওই 35ක් ඉදිරිපත් වුණාට ওই 35 තුල වෙන හීන තියෙනවා. ওই 35 තුල ඉන්නව අයයි අපි තරයේ විශ්වාස කරන චරිත තියෙනවා. අපි ඒක 2015 හොඳින් අත්විඳ දෙයක්. සංඛ්‍යාත්මකව ලේඛන සහිතව ඒ රටවල් වලින් තහවුරු වුණා විශාල මුදලක් ආයෝජනය කළ බව ලංකාවේ 2015 ජනාධිපතිවරණයේදී ඒ හිටපු රජය මහින්ද රාජපක්ෂ යුගයේ නිමා කිරීම සඳහා විශාල ඩොලර් කෝටි ගණනින් මේ ආයෝජනය කළා. ඒ ආයෝජනය කළ මුදල් ආයෝජනය කළේ එක්තරා දේශපාලන පක්ෂයක් යහපාලනය වෙනුවෙන් පෙනී සිටපු මෛත්‍රීපාල සිරිසේන මහතා සහ ඔහුගේ කල්ලිය දිනවන්න සහ අනික් කල්ලිය වට්ටවන්නට සකලවිධ සාධක ශක්තිමත් කරන්නට ඒ සල්ලි පාවිච්චි කළා. ඒ ක්‍රමය ලංකා මැතිවරණ ඉතිහාසයේ ඒසා විශාල මුදලක් ආයෝජනය කරලා රෙජිම් චේන්ජ් එකක් සඳහා ඒක මැතිවරණයට අවුරුදු ගානකට ඉස්සල්ලා මහින්ද වෙනස් කිරීමේ අවශ්‍යතාවය ලෝකෙට ආවා. යුද්ධයේ පවතින සමයේ ඉඳලා යුද්ධේ නවත්තන්න බලපෑම් කළා. යුද්ධයේ නවත්තන්න කළ බලපෑම් වලට මහින්ද රාජපක්ෂ අසු නොනතන්නේ මහින්ද රාජපක්ෂ නිමා කිරීම සඳහා ගත් උත්සාහයන් ව්‍යර්ථ වෙනකොට ඒ ඊළඟට ආපු අවස්ථාව තමයි මේ රෙජිම් චේන්ජ් කරන්න 2015 මැතිවරණය. ඒ පිළිබඳ එක පරණ කතාවක් සත්‍යෝගතාවක් සනාත වූ කතාවක් මොන තරම් මුදලක් ඒ සඳහා ආයෝජනය කළාද යන්න. දැන් ඒ අත්හදා බැලීමම මේ මැතිවරණයේදී වෙනත් ක්‍රමයකට කරනවා. අපි සක්සුදක්ෂයේ මේ වෙනකොට ඉතා පැහැදිලි වෙනවා ඔය අපේක්ෂකෝ 35 දිනක් ඡන්දයට ඉදිරිපත් වුණාට ඒ හුඟක් අපේක්ෂකෝ ඡන්ද ඉල්ලන්න නෙමෙයි ආවේ. දිනන්නත් නෙමෙයි ආවේ. හැබැයි ඒක ලොකු ව්‍යාපාරයක්. දැන් පහුගිය කාලේ අපි නම කියලාම කියමු. මේ කැබිනට් එකක් පත් කළා එක්තරා අපේක්ෂකෙක්. මගේ බලය ආපුවාම කැබිනට් එකට එන්නේ මේ අය මුදල් ඇමති, අධ්‍යාපන ඇමති, කර්මාන්ත ඇමති, ආර්ථික ඇමති කියලා ජාත්‍යන්තරයේ පුරා ගිහිල්ලා දේශන පැවැත්තුවා. මේ ජ්‍යෙෂ්ඨ නීතිඥයෙක් නාගානන්ද කියන චරිතය අද ජන සමාජ මාධ්‍යවල ප්‍රශ්න කරනවා. නාගානන්ද කෝ ඔබ උපයෝ මුදල්? කෝ නාගානන්ද ඔබගේ කැබිනෙට්ටුව? කෝ නාගානන්ද ඔබ අලුතෙන් හදන ව්‍යවස්ථාව? ඇව්ව ඇයි ඡන්දෙට නොආවේ? අවසාන හේතුව මත ලෙස ඔහු මොනවා කිව්වත් අවසාන මොහොතේ ඔහු අපේක්ෂකත්වයෙන් ගිලිහිලා ගියා. ඔය ඡන්දෙට ආවේ නැහැ. හැබැයි මේ වෙනකොට මේ රට සක්සුදක්සේ ප්‍රකාශ කරනවා බොහෝ දෙනා සනාත වූ කරුණොස්සේ ඔහු විශාල මුදලක් උපයාගෙන අපේක්ෂකත්වයෙන් නිහඬ වුණා කියලා. තවත් විශාල පිරිසක් ඔතන ඉන්නවා. විවිධ ජාතික සහ ජාත්‍යන්තර කූට අරමුණු සාක්ෂාත් කරලා අපේක්ෂකත්වයේ අරගෙන කිසියම් මොහොතකදී අරවාගෙම අරමුණක් ඉෂ්ට කරගන්න. මට පේන විදිහට ඇත්ත වශයෙන්ම බැලූ බැලමට මේ ජනතාවත් දන්න දෙයක් මෙතන ඉන්නේ අපේක්ෂකයෝ දෙන්නයි. ඉතා පැහැදිලිව අපේක්ෂකයෝ දෙන්නයි. මේ සංවාදයේ දැන් මෙතෙන්ට ආපු වෙලාවේ මේක කතා නොකර බෑ. මේ රට වෙනුවෙන් හෙට වෙනුවෙන් ඉතාම පැහැදිලි ප්‍රබුද්ධ මතයක් ඉදිරිපත් කරගෙන එක අපේක්ෂකයෙක් එනවා. අර අධිකරණයට පවා ගෙනහිල්ලා ඔහුගේ අපේක්ෂාත්වය නැති කරන්නට අවසාන මොහොතේදී පවා ගත් කෝටාභය රාජපක්ෂ මුළු මහත් ජනතාවගේම අපේක්ෂා සහ ප්‍රාර්ථනා ඔස්සේ වසර තුනක කාලයක් මේ රටේ දේශපාලනයට ආපු නැති විද්වතුන් වෘත්තිකයන් ව්‍යවසායකයන් වැනි ගාමක බලවේග එකතු කරගෙන ඇවිල්ලා ප්‍රතිපත්තිමය වැඩපිළිවෙළක් සහිතව මෙතන හිට ගන්නකොට තවත් පක්ෂයක් ඔය සියල්ලෝම බහුතරයක් එකතු කරගෙන ඉන්නවා. විශේෂයෙන්ම නම් කියලා කියනවා ජනතා විමුක්ති පෙරමුණ එහි නායකයා. තවත් ජනතාවගේ තුරු වෙන නමින් නෙමෙයි ඉල්ලන්නේ, වෙනත් නමකින් ඉදිරිපත් වෙන මේ කණ්ඩායමගේ දේශපාලන මතවාදයේ වේදිකාවේ ප්‍රබල ලෙස වේදිකාවේ
එක්සත් ජාති පක්ෂයට එහි කණ්ඩායමක් ලෙස ඉදිරිපත් වුණාට පසුගිය කාලේ අපි ඉතා හොඳින් දැක්කා ඔවුන්ගේ භාවිතය සහ ප්‍රාර්ථනය තිබුණේ එක්සත් ජාතික පක්ෂය සහ යාපාලන රජය ස්ථාවර කිරීම පිළිබඳ වැඩපිළිවෙලක්. ඒක එක රැයකින් එක සීනකින් මේ ජනාධිපතිවරණයක් කැඳවුණත් එක්ක වෙනස් වෙන්න හේතුවක් නැහැ. ඒ නිසා මේක පක්ෂ දෙකක අරමුණක් කනගාටුදායක කරුණවන්නේ මේක ජනතාවට මේ සත්‍යයේ සංවාදයට ඉඩ නොතිබියා. අර සිල්ලර සැහැල්ලු කරුණු ඔස්සේ අර පරමාදර්ශී අරමුණුද වීලෝට ලක් වෙන කරුණු බවට පත් කරලා ජනතාවගේ කඩතුරාවක් බඳලා තිනවා. මෙන්න මේ කඩතුරාව හෙලි කරන්නට ඔබ ගන්න උත්සාහයට මම ගරු කරනවා. ඔව් එතකම අපේ අපිට ඡන්ද ප්‍රතිඵලයක් කියලා කියීමේ හැකියාව නැහැ. නමුත් දැන් මැදිරියට ලැබෙනවා කොට්ටාෂ මට්ටමින් ප්‍රතිඵල සකස් කිරීමේ කටයුතු වල මේ වෙලාවේ නිරත වෙනවා ගාල්ල දිස්ත්‍රික් තේරීම් බාර නිලධාරී සෝමරත්න විධානපතින මහතා. එතුමන් පවසන අන්දමට මේ දක්වා ඡන්ද ගණන් කිරීමේ මධ්‍යස්ථාන වලින් ලැබී ඇති ප්‍රතිඵල වලට අනුව ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ ඉදිරියෙන් සිටින වග තමයි අපිට නිල වශයෙන් ලැබෙන්නේ ප්‍රතිඵලය හැටියට. නමුත් තාමත් මේ ප්‍රතිඵල සකස් කිරීමේ කටයුතු වල නිරත වෙනවා. මතර වැඩසටහන අතරතුර අපට සමස්ත ප්‍රතිඵලය ලැබෙන්න පුළුවන්. ඒ ලද විගස අපි ඔබට ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. දැන් ගාමිණි මහත්මයා දැන් මේ කියන කතාවත් එක්කම දැන් ඇත්තරම ගත්තහම ශ්‍රී ලංකාවේ ප්‍රධාන වශයෙන් සජිත්ගේ කණ්ඩායම සහ ගෝඨාභය රාජපක්ෂ මහත්තයා කණ්ඩායමත් එක්ක ඇත්තරම ජනතා විමුක්ති පෙරමුණ වැනි කණ්ඩායමක් ඉන්නව නේද? එදා මෙදා ඉතිහාසයේ වාමාංශික දේශපාලනය පෙරට ගන්න බොහෝ උත්සාහයන් දැරුවා. නමුත් මේ මෙවර මැතිවරණය තුළ ජනාධිපතිවරණය තුළ විශාල ඉඩකඩක් ඔවුන්ට හම්බෙලා නැද්ද? ජනතාවගෙන් ඔවුන්ට ඊට වඩා ආකර්ෂණශීලී නැද්ද? ඔවුන් ජනතාවාදී විදිහට මේ මැතිවරණ ඉදිරිපත් වෙන්නේ නැද්ද මේ වෙලාවේ? ගෞරවනීය මහත්තයා මේමයි දැන් සාමාන්‍යයෙන් ලංකාවේ ඉතිහාසය ගත්තත් පෙරන් ජාත්‍යන්තරව ගත්තත් වාමාංශික පක්ෂ තමයි ජනතාවාදීව, ඒ කියන්නේ ඔවුන් ජයග්‍රහණය කරනවද පරදිනවද කියන කාරණේ නෙවෙයි. බොහෝ රටවල වාමාංශික අපේක්ෂකයෝ පරදිනවා. ඔව්. නමුත් ඔවුන් විශාල භූමිකාවක් මේ මැතිවරණ ක්‍රියාවලිය තුළ කරනවා. මොකද ප්‍රධාන අපේක්ෂකයන්ට පැනලා යන්න බැරි වෙන්න ඔවුන් දැවෙන ප්‍රශ්න මතු කරනවා. මතු කරලා ඔවුන් කියන මෙන්න අපේ උත්තර. මොනවද තමසලාගේ උත්තර? ඒතර ජනතාව විශාල වශයෙන් දැනුවත් වෙනවා ඒ ක්‍රියාවලිය තුළ. ඒක හරි සාධනීය දෙයක් ලංකාවෙත්. වාම් පරණ වාමාංශික පක්ෂයේ දේ හැමදාම කළා. ඒ කියන්නේ රටේ වෙන්න ඕනේ වැඩේ පෙන්ලා දෙනවා. පෙන්ලා දෙනවා. අභියෝග කරනවා. මේ වාමාංශික පක්ෂ හැමදාම ලෝකේ පුරත් ඒ තත්ත්වය ඒක. ඔව්. හැබැයි දැන් අද ජනතා විමුක්ති පෙරමුණ යුතුකම ඊට කරන්නේ නැහැ. ජනතා විමුක්ති පෙරමුණ බොහොම මේක අස්සෙන් රිංගලා අර 16 වෙනිදා වෙනකන් යන්න තමයි යන්නේ කියන එක පැහැදිලිව පේනවා. එහෙම ප්‍රබල ප්‍රශ්න කිසිවක් මතු කරලා අනිත් අපේක්ෂකයන්ට අභියෝග කරන්නේ නැහැ. මොකද්ද තමසලාගේ උත්තරේ? මෙන්න අපේ උත්තරේ. දැන් මෙතෙක් ප්‍රබල ලෙසම මතු කරේ මේ ජනාධිපතිලට හිටපු ජනාධිපතිලට පඩිගෙවනක තමයි මේ රටේ බරපතලම ප්‍රශ්න. ඒක නවත්තනවා. ඊළඟට මේ හොරකම කියන එක දැන් එතුමන්ලා කලින් මැතිවරණෙත් කිව්වේ හොරකම. මේ හොරකම හරි කියලා අනුමත කරනවා නෙවෙයි, මේක ලෝකේ පුරාම ඉතිහාසය ගතව අශෝක අධිරාජ්‍යය කාලේ ඉඳලා මේ තියෙන ප්‍රශ්නේ. චාණක්‍ය පඬිතුමා තමයි රාජ්‍ය තුල සොරකම වැළැක්වීම සම්බන්ධයෙන් නිශ්චිත කරුණු ක්‍රමවේද හඳුන්ලා දුන්න කිසුපුරු 3 ශතවර්ෂයේ. ඉතින් අදත් හොරකම් කරනවා. චීනයේ මරණ රාජ්‍ය දේපල හොරකම් කරොත් හැබැයි එන එකපාරනේ මරන්න ඕනේ. හැම අවුරුද්දෙම 10ක් 15ක් මරන්නේ මොකද? මරද්දිත් හොරකම් කරනවා. ඉතින් මේක ලෝකේ පුරා තියෙන ඒක හරි කියන එක නෙවෙයි. ඒක වළක්වන්න මිනිස්සුන්ගේ සිත් ඇතුලෙන් පවා පුරවැසියාගේ අධ්‍යාපනයත් එක්ක සාර ධර්ම රටේ වටිනාකම් පද්ධතිය ඒවත් එක්ක වෙනස් වෙනවා. සහ රටේ නීති පද්ධතිය ඒ ආදී වශයෙන් ඒවා වෙනස් වෙන්න ඕන. එතකොට දැන් හැබැයි එහෙම කියලා ආපු අය මහා පරිමාණ වංචාවක් වුණා. ඒක සම්බන්ධයෙන්ුත් බොහොම ඇඟ බේරගෙන තමයි ගියේ. නමුත් මේ සමාජ මතයක් තියෙනවා සමාවන්නේ. ජනතා විමුක්ති පෙරමුණ වැඩි වැනි වාමාංශික ප්‍රගතිශීලී දේශපාලන කණ්ඩායම් වලට මේ සමාජයේ ආණ්ඩු බලය හම්බුන්නේ නැහැ. කරන්න ඉඩක් හම්බුන්නේ නැහැ. ඒ නිසා මේ ජනතාවගේ මතයක් තියෙනවා මේ දීලා බැලුවොත් හොඳයි වයි කියලා. ඔව් නෑ හරි ඒක ඒතනට ජනමතය හසුරුවමින් ඉන්නවා. ඒක වැරදි කියලා මම කියන්නේ. ඒක ජනතාවේ කැමැත්තනේ. දැන් මම කියන්නේ දැන් මේකෙදි කරුණු දෙකක් තියෙනවා. අපේක්ෂකතු දැන් සජිත් ප්‍රේමදාස මහත්තයා එන්නේ තියෙන ආණ්ඩුව පවත්වාගෙන යන්නනේ. පැහැදිලි. හරිනේ. මේක ඒ වෙනස හරි මේක හරි තේරුම් ගන්න. දැන් එතුමා එන්නේ තියෙන ආණ්ඩුව පවත්වාගෙන යන්න. එතුමා පොරොන්දු වෙනවා. මේ තියෙන ප්‍රතිපත්ති කරගෙන යනවා කියලා එතුමා පොරොන්දු වෙනවා. හරි නිශ්චිතව කළු සුදු අකුරින් පුවත්පත්වල පළ වුණා. ඔව්. එතකොට පක්ෂයේදී එකඟ වෙනවා ගිවිසුම් මාලාවක් රණල් වික්‍රමසිංහ මහත්තයා දෙන ගිවිසුම. හරි TNA පක්ෂයේ අපේක්ෂා ඊට කරන්න ඕන බලය බෙදන්න ඕන. ඒ ආදී වශයෙන් අනිත් මුස්ලිම් පක්ෂ සමග එකඟතාවයන් රණල් වික්‍රමසිංහ මහත්තයා දැන් එතුමා 2003 ඇති කරගත් එකඟතාවයක් හකීම් මහත්තයා එක්ක කරුණු 67ක් කර පොරොන්දු 67ක් දෙනවා. ඒ වගේ එතුමා දෙන පොරොන්දු මෙතුමා ඉටු කරනවායි කියලා පොරොන්දු වෙනවා.
තුර මේ තියන ආණ්ඩුව පවත්වාගෙන යන තමයි එතුමා එන්නේ. තියන ආණ්ඩුවේ අගමැතිතුමා තමයි මේතුමා දින්නත් අගමැති. කියන්නේ ජනතාවට මේක හොඳ නම් තමයි දෙන්න ඕන. මේක අලුත් වෙනසක් වෙන්නේ නැහැ. හැබැයි දැන් ගෝඨාභය රාජපක්ෂ මහත්තයා කතන්දරේ වෙනස්. එතුමා එන්නේ අලුත් ආණ්ඩුවක් හදන්න. එතුමා මේ ආණ්ඩුවේ කොටස්කාරයෙකුත් නෙමෙයි මීට පෙර ආණ්ඩුවල දේශපාලඥයෙකුත් කොටස්කාරයෙකුත් නෑ. මම කියන්නේ මධ්‍යස්ථව බැලුවොත්. ඔව්. එතකොට අනුසනායක මහත්තයා ගත්තම එතුමා පසුගිය ආණ්ඩුවේ කොටස්කාරයෙක්. පසුගිය ආණ්ඩුව බලයට පත් කරන්න දරදිය ඇදපු ඒක සාධාරණීකරණය කරපු. එතකොට දැන් ඒකෙන් පොඩි විරසකයක් තියෙනවා කියලා පෙන්නනවා. ඒක සබෑද බොරුදු ව්‍යාජද කියන එක අපි දන්නේ නැහැ. නමුත් එතුමත් යම් පවනකට වග කියන්න ඕනේ මේ ආපු ගමනේ වෙච්ච දේවල් වලට. එහෙමනම් දැන් ඒකෙන් ගැලවෙන්න නම් ආපු ගමනේ වැරදි ටික ඔක්කොම පිළි අරන් හරි එහෙම නැත්නම් ඒවට විවේචන නිශ්චිතව එල්ල කරලා ඒවා නිවැරදි කරන්න කොහොමද කියලා කියන්න ඕනේ. හැබැයි කියන්නේ නැහැ. ඒ නිසා යම් උපකල්පනයක් එනවා. එහෙනම් මේකත් අර කලින් වගේ යන්න ඇරලා ඔහොම යමු කියලාද යන්නේ කියලා. ඒතර දැන් ප්‍රබලයි කියලා පේන හතර දෙනා අතරින් අනික් අපේක්ෂකයා. එතුමා මේ ආණ්ඩුව ආවට පස්සේ හමුදාවෙන් පැනලා ගිහිල්ලා මේ ආණ්ඩුව කාලේ ඇවිල්ලා පැනලා ගිය කෙනෙකුට හමුදාපතිවරයෙක් මම හිතන්නේ ලෝකෙ කොහොමද දෙනවා කියලා මේ රටේ දුන්නා. ඒතර එතුමත් මේ ආණ්ඩුවේ හිටපු පාර්ශ්වකරුවෙක්. එතකොට මේ දෙන්න සාමාන්‍ය සිහිබුද්ධිය තියෙන ජනතාවට තේරෙනවා මේ දෙන්නට දිනන්න බෑ. අනුසාරක මහත්මයාටත් හිටපු හමුදාපතිතුමාටත් ඒ අය එන්නේ ඡන්ද කඩන්න කියන එක. ඒ කැඩෙන්නේ කාගේ ඡන්දද කියන එක පිළිබඳව වාද විවාද තියෙන්න පුළුවන්. හැබැයි කැඩෙන්නේ ප්‍රගතිශීලී ඡන්ද කියන එක සාමාන්‍ය උපකල්පනයක්. නමුත් දැන් ඔබතුමායි කියෝ නන්ලයිස්තුෙන් පහල නන්ටික ගත්තොත් ඒවනම් වැඩක් නෑ. මම කියන්නේ නිකන් ඉතින් ලංකාවේ ඉතිහාසය ගත්තොත් සමායන ගමු අපි කල්නාස් කරන්න ඕනේ 100ට එකක් තමයි ඇවරේජ් එක ඔය කියන අමතර අපේක්ෂකව අරන් තියෙන්නේ. මේවා දාලා තියෙන්නේ මේ විශේෂයෙන් මේ කල්ලි දෙකේ ඡන්ද බිඳවන්න කඩවන්න සහ ජනතාව වෙනස් කරන්න කියලා කියන මතයට ඔබ එන්නේ. මේ අයට මේ රූප වහිනේ අවස්ථා හම්බ වෙනවා. ඒතර එයාට පහර දෙන්න පුළුවන්. විවිධ දේවල් කරන්න පුළුවන්. ඒතර මෙයාට වරප්‍රසාද ප්‍රමාණයක් ලැබෙනවා මේ කාලය තුල. එතකොට ඒවා පාවිච්චි කරන්න වෙන්න පුළුවන්. මේකේ මුදල් සංසරණය මුතුමා කලින් මෙතුමාත් සඳහන් කර අපේ නිජිත්තුමා ඒක සම්බන්ධයෙන් පුදුම වෙන්න එපා. දැන් ගිය සැරේ නිල වශයෙන් රාජ්‍ය දෙපාර්තමේන්තුවේ ඇමරිකාවේ ජෝන් කෙරි මහත්තයාගේ අස්සනින් ආපු රිපෝට් එකේ තිබුණා මිලියන 585ක් රටවල් තුනකට දුන්නා. ඒතර දල වශයෙන් බෙදුවොත් ඒක ලංකාවට අඩු ගාණ මිලියන 3000ක්. ඒතර මිලියන 3000ක් හැබැයි ඡන්ද ලක්ෂ 3ක් විතර තමයි ඒගොල්ලෝ එහා මෙහා කරේ. මේ එන්ජිඕ මහත්තුරුන්ට මහා ඡන්ද වෙනසක් කරන්න බෑ. උන් කරන්නේ හෙළවෙන ඒවා ටිකක් හොලෝන එක. ඒතර ලක්ෂ 3ක් විතර හොලවල තමයි ගේ සැරේ ප්‍රතිඵල වෙනස් කරේ. එහෙම ගත්තොත් මිලියන 3000කට ලක්ෂ 3ක් නම් රුපියල් 10000ක් විතර මුදලක් එක ඡන්දයකට ඒගොල්ලන්ට ආම්මලා තියෙනවා. ඒතර දැන් මේකේ තියෙන භයානකම තමයි ගමගේ මහත්තයා අතිශෝක්තියෙන් කියනව නෙවෙයි. ඉරාකයේ යටත් කරන්න ඉරාකයේ බිමට සමතලා කරලා තමන්ගේ අරමුණ වෙනුවෙන් යොදා ගන්න ඇමරිකාව ඩොලර් බිලියන 300ක් වෙදන් කර ආරක්ෂක පිරිවැය. ඉරාකයේ වගේ සිය ගුණයක් ඔවුන්ට වටිනවා මේ ඉන්දු පැසිෆික් කලාපේ ලංකාව. ඒතර මේකට කකුල තියාගන්න වියදම් කරන්න ඕන මුදලය අපි හිතමු අර මුදලෙන් 1%ක් කියලා සොච්චම. මේ මුදලෙන් 1%ක් කියන්නේ ඩොලර් බිලියන 3ක්. රුපියල් වලට ගත්තොත් එහෙම දල වශයෙන් රුපියල් මිලියන ලක්ෂ 5ක්. එහෙම ගත්තොත් මේ මැතිවරණයේ ඡන්ද ලක්ෂ 5ක් කොලවන්න එක ඡන්දයකට කොච්චරද දෙන්න පුළුවන්? 1 මිලියන් රුපියස්. ඔබතුමා කියන්නේ එමනේ මම මේ බය ගන්නවට කියන එක නෙවෙයි. නෑ එහෙම එවැනි මේ සෙල්ලමක් නෙවෙයි. ඔව් ඔව්. දැන් මේ මැතිවරණයේදී විසි කරන්න සල්ලි වියදම් කරන්න බොහෝ ඉඩකඩ තියෙනවා. ඒ කියන්නේ මේ ඒක ජනතාවට තමයි වළක්වන්න පුළුවන්. ජනතාව හරි තීන්දුව හරිද සාක්ෂිට එකක ගන්නව නම් මේ එක එක බලවේග වලට NGO බලවේග වලට විවිධ ආකාරයේ NGO බලවේග විසින් හසුරවන අපේක්ෂකයන්ට ඡන්ද කඩන්න යටත් වෙන්නේ නැතුව දැන් සමහර සංවිධාන තියෙනවා. මේ සංවිධාන වල දීර්ඝ කාලීන චෝදනා එල්ලනවා CIA සංවිධානයේ පෙරටු සංවිධානයක් කියලා. ජාත්‍යන්තර ඔත්තු සේවා වලට උදව් කරන සංවිධාන ස්වේච්ඡාවෙන් නමින් තමයි ඉන්නේ. ඒතර යම් වෘත්තිකව ප්‍රමාණයක් ඒවට කොටු වෙලා ඉන්න පුළුවන් දැනුවත් හෝ නොදැනුවත්. ඒතර මේ විවිධ රාජ්‍ය නෝන සංවිධාන විසින් හසුරවන අපේක්ෂකයන්ට තමන්ගේ ඡන්දය දීලා ඒ ඡන්දය ප්‍රධාන අපේක්ෂකෙකුට මම කියන්නේ අහවල් අපේක්ෂා දෙන්න කියලා ප්‍රධාන ප්‍රහායේ අපේක්ෂකයාට නොදී ඡන්ද කැඩීමේ પરමාර්ථයෙන් ඡන්දේ දීම හෝ gedara natarla සිටීම ඡන්දේ කිසිසේත්ම නොදී ඉන්නවා කියන දෙකම වැරදි. දෙකම වැරදි. ඉතින් වැරදි කියලා කියන්නේ ඒක සාපේක්ෂයි අපි හිතමු දැන් අපරාධයක්. ඔව් ජන ඒක අපරාධයක් වෙනවා. ඒක අපරාධයක්. මේ අපි ජනතාවගෙන් බොහොම කාරුණිකව ඉල්ලා සිටිමු. මේ ජනතාවට කාලයකට පස්සේ උදා වෙන ප්‍රධාන වරමක් මේක. ඒ වරම ඇතුලේ ජනතාවගේ හැසිරීම තමයි ඡන්දදායකයාගේ හැසිරීම තමයි රට නිර්මාණය කරන්නේ. ඒ නිසා
චන්දදායකෙක් වන ඔබගේ හැසරීම යම් අවස්ථාවක තීරණාත්මක වන බව කල්පනාවට ගන්න සිහියට ගන්න සිහි කල්පනාවෙන් යුතුව තමගේ ඡන්දය පාවිච්චි කරන්න කොච්චර කොලේ දිග වුණත් ඒකට අපි කල් තියෙනවා අපි මෙතනෙ කිට්ටු වෙලා අපි ඡන්දය පිළිබඳව උණුසුම පිළිබඳව කතා බහ කරමු අපි ඔබට අවස්ථාව ලබා දෙලා තියෙනවා 0662283609 එන්න පුළුවන් මැදිරියට කතා බහ කරමු විශේෂයෙන්ම මැතිවරණ ක්‍රියාවලිය තුළ ජනමතය මේක කවුරුන් හෝ විසින් හසුරුවනවද හසුරුවමින් තිබෙන්නේ කොහොමද ඒ හැසිරීමේ ස්වභාවය අනුව රට කොමන දිශාවට යනවද කියන කාරණේ කතා බහ කරන්න පුළුවන් දැන් ගමිනි මහත්මයා දැන් මේ වෙනකොට ගමිනි මහත්මයා සමස්ත රටවැසියාව රැස්වීම වලට ගොනු කරමින් ඉන්නවා ජනතාව බලනවා සජිත්ට කීයද ගෝඨාභයට කොච්චරද මොකද්ද පිටරණිය ඔලුගිනි කොච්චර තිබ්බද ජනතා විමුක්ති පෙරමුණේ රැළිය මොන වගේද දැන් ප්‍රධාන ටික විතරක් මතක් කරොත් මම මේ දැන් මේ මේවා ඔලුගිනි ගනිමින් මේ හරියට ක්‍රීඩාවක ලකුණු ගනිනවා වගේ දැන් මේ අනුව ජනමතය නිර්මාණය කරමින් තිබෙනවා යම් ප්‍රමාණයකට ඉතින් මේ මට ප්‍රශ්නයට කලින් ඇමතුමකට යන අවස්ථාව දෙන්න 0662283609 අපි ඔබට කතා බහ කරනවා අයබෝන් කෙනෙක් ඉන්නවා සුරේෂ් කුමාර මහත්මයා අයබෝන් අයබෝන් ඔව් සුරේෂ් කුමාර මහත්මයා සමාවන්න මේ රූපවාහිනී යන්ත්‍රයේ හඬ හොඳටම අඩු කරොත් අපි දෙන්නට පැහැදිලිව කතා කරන්න පුළුවන්. හලෝ. ඔව් ඔව්. ඔබතුමා දුරකථනයේ ඔස්සේ අප සමග කතා බහ කරන්න රූපවාහිනී හඬ නොසලකා හරින්න. ඔව් කතා කරමු. බොහොම සන්තෝෂයි අපේ කාලේ දිස්ත්‍රික්කේ මේ රූපවාහිනී අපි රාජපක්ෂ ජනාධිපතිතුමාට බොහොම සන්තෝෂයි අපිට මේ ජයග්‍රහණය ලබාපු එක. මේ කොට්ටාස ඇතුලේ ඡන්දය සම්පූර්ණයෙන්ම ගෝඨාභය රාජපක්ෂ තමයි බොහොම ස්තුතියි ඔබ ඡන්දය දෙන්න ඕන කාටද කියලා කියන එක ඔබේ අදහස සහ ජනමතය අපි ඉඩක් දුන්න ඔබට කතා කරන්න මත වඩා වටින්නේ ඔබ ඡන්දය දෙන්න ඕන කාටද කියනට වඩා අපි ඡන්දය පාවිච්චි කරන්න ඕන කුමන ආකාරයේ රටක් හදන්නද කියන කාරණයට අපි අවධානය යොමු කළ යුතුයි කියලා හිතනවා කෙසේ වෙ නමුත් ස්තුතිය කතා කරලා 0662283609 ඔබට විරුද්ධ කරමින් ගාමිණී මහත්මයා දැන් මේ මහා රැස්වීම පැවැත්වෙන වෙලාවේ මේ හැම කෙනාම හැම අපේක්ෂකයාම මේ වන විට කතා බහ කරමින් ඉන්නේ මේ අර පරණ දේශපාලන කතා ටිකක් නෙවෙයිද මේ අර අසන්නා ඔව් මේ අර කතා කළේ මේ ඇලිපිටියේ ඡන්ද ප්‍රතිපලයේ වෙන්න තියා ඒ උද්දාමයටපත් වෙලා කියන්නේ නැත්තේ දැන් ඒකම උභාන ප්‍රශ්නෙට උත්තරයකට ප්‍රවේශයක් මොකද දැන් ඔය ඇල්පිටියේ පළාත් පාලන ඡන්දිනේ අද තිබුණේ ඒ පළාත් පාලන ඡන්දෙට රැස්වීම තිබ්බෙත් නෑ මං කියන්නේ ඒ රැස්වීම තිබ්බා. නමුත් ඒ ජනමතය හසුරුවන කතන්දරයේදී ඒ මිනිස්සු ඒ තීන්දුව ගන්නකොට මොකද්ද ජන විඥානයක් ක්‍රියාත්මක වුණා නේද? දැන් මම නම් කියන්නේ මේ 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 ජනාධිපතිවරණේ වෙනස්ම විදියකට මිනිස්සු බොහොම ප්‍රබුද්ධත්වයකින් බොහොම අවදියකින් සහ උද්දාමයකින් පෙර සූදානමක් තියෙන බවක් පේනවා. ඇත්තම කතාව නම් ඔබ කිව්වා දේශපාලන වේදිකාවල් ඉදිරිපත ඉන්න සෙනග කිසිසේත්ම තීරණාත්මක සාධකයක් නෙමෙයි. දැන් නිකන් හිතන්නකෝ අපේ ලංකාවේ තියෙන ලොකුම පිට්ටනිය හැටියට සැලකෙන ගාලු මෝදොරට ගාලු මෝදොර පිටියට 50,000ක් 75,000ක් ලක්ෂයක් දැම්මොත් ඔය මේ අගමුල මුකුත් වෙන වැඩ කටයුතු වලට වෙන්නේ නොකර අර කෙළවරේ හෝටලේ පැත්තේ ඉඳලා අර කෙළවරට මේ පිරුවන්න 75,000ක් ලක්ෂයක් දැම්ම කියන්නකෝ. උතුරා පිටාර ගන්න ලක්ෂ කියන්නේ මොකක්ද? මේක එකම අපේ එකම ඇතිවරණ කොට්ටාසික ලක්ෂය. අපේ මගේ ඇතිවරණ කොට්ටාසය කුරුණෑගල දිස්ත්‍රික්කේ කටුගම්පල මැති කරන කොට්ටාසේ ලක්ෂයකට වැඩි ඡන්දදායකයෝ ඉන්නවා. ඒ ලංකාව නෙමෙයි. ඉතින් ලක්ෂයක් පුරවපුවාම මහා විශාල පෙනුමක් හැබැයි. ඒ ලක්ෂයක් ගේනවා කියන එක රාජ්‍ය බලය ඇති නැති ඕනෑම පුජ්‍යලෙකුට බොහොම ලේසියෙන් කරන්න පුළුවන් දෙයක්. ඒකෙන් මයින්ඩ බෑ රටක පාර්ලිමේන්තු බලය හෝ ජනාධිපතිවරණ බලය යන පැත්ත. සහ විශේෂයෙන්ම අපේ මේ අසන්නන්ට අපේ ජනතාවට මේ ඈ බස් 2000යි. ඒක හරි සුළු දෙයක්. විශේෂයෙන්ම රාජ්‍ය බලයේ තියෙන කණ්ඩායමකට
මේ මං කියන්න හදන්නේ නමුත් හැමෝම එක කරනවා නේ ගාමිණී මේකද පක්ෂය මම කිව්වේ ඔව් සමාවෙන්න සමාවෙන්න ඕනෙම පක්ෂය එමුතුමකට යන්න ඉඩ දෙන්න ඔබතුම රස්සා දෙනවා අයිබෝන් අයිබෝන් ඔව් කළුතරින් කළුතරින් කතා ඔව් නම කියන්න කැමතිද නම නන්දන නන්දන මහත්මයා ඔව් නන්දන මහත්මයා කියන්න හොඳ වැඩගත් වැඩසටහන මේක මේ රටේ දැනුවත් කිරීමේ හොඳ වැඩසටහන මම මේ දින ගාන තුල අහපු හොඳ වැඩසටහන බොහොම සුදුසුයි ඒක මහත්මයා මේ ඡන්ද අපේක්ෂකේ මේ වැටුප් ගන්න නැහැ කියන්නේ මේ එතුමාට ව්‍යාපාරිකයේද නමු දෙමාපියන් හම්බ කරලා තියෙනවද ඒ කියන්නේ දැනුවත් කිරීම හුඟක් හොඳයි මේ ඒක අපේක්ෂක මහත්තය කියන්නේ වැටුප් ගන්න නැහැ කියලා ඒක ගැන පොඩි විස්තරයක් කළා නම් හොඳයි මොකද මොකක් වැටුප් ගන්න නැත්නම් එක ව්‍යාපාරිකයෙක් වෙන්න ඕනේ ඒ අසන්නගේ ප්‍රශ්නේ සාධාරණ ප්‍රශ්නයක්. මොකද මේ ලෝකේ තියෙන නරකම දේ තමයි මිනිසුන්ව රැවටීම. මේ අපේ මේ පුංචි රටේ මේ ජනතාව රැවට්ටීම හරි බරපතල වරදක්. මොකද මේ ඒ මහා ජනතාවගේ මහා සමාජයේ අනන්‍යතාවයේ සහ ඔවුන්ගේ ගරුත්වය නෙමේ කෙලසන් එහෙම බොරු පොරොන්දු දීලා එහෙම කියන්න හොඳ නැහැ. මං කියන්නේ කිසිම පක්ෂක කිසිම නායකෙක් ප්‍රායෝගික නොවන ඉච්ඡාබස් වලින් ඒ වගේ මුසාබස් වලින් රවටන්න හොඳ නැහැ. මේ අනිතක එක හරි සිල්ලරයිනේ. මම වැටුප ගන්නේ නැහැ කියන එක, මම බෝල් පොයින්ට් පෑනින් අත්සන් කරන්නේ කියන එක, මං කෙහෙල් කොලේ බත් කනවයි කියන එක, මම මගේ ගමේ මේ මගේ හිටපු මුල් ගමේ පොළොන්නරුව ඉඳලා රටපාලනේ මේවට දැන් මිනිස්සුන්ට එපාවිලා. මම නම් කියන්නේ මේ වගේ විශිෂ්ට දේශයක අවුරුදු දහස් ගාණක් ඉපැරණි සભ્યත්වයක මේ ශ්‍රේෂ්ඨ මිනිස් සමාජයේ එහෙම රවට්ටන්න හොඳ නැහැ. ඒ නිසා ඒවා ඉතාම නරකයි. නමුත් මම අර කිව්වේ ඔබ ඇසූ කල්තින් මේ අසන්නගේ තර්කය හරි සාධාරණයි. මම කියමින් හිටියේ දේශපාලන රැස්වීම සහ ජනාධිපතිවරණයේ සඳහා කෙරෙන්නා වූ මෙහෙවර සහ මෙහෙයුම කියන කතන්දරයේදී දේශපාලන වේදිකාව දේශපාලන රැස්වීම මොකු සිද්ධ වෙන්නේ නැහැ. මොකද ඒකේ තව හේතුවක් තියෙනවා. ජනතාව ඉතා ආදරේ යන්නේ තමන්ගේ නායකයෝ අපිට මොනවද කරන්නේ දැනවත් වෙන්න මතවාද ආන්න යන්නේ. මොකද්ද වේදිකාව සිද්ධ වෙන්නේ? ඔය දේශපාලන වේදිකාව සියලු පක්ෂවල ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ, ජනතා විමුක්ති පෙරමුණ, එක්සත් ජාතික පක්ෂය ලෙස සියල්ලෝම වේදිකාවේ හරි අවාසනාවන්ත දෙයක් සිද්ධ වෙනවා. වේදිකාවේ බොහෝ කතිකයෝ වීරප්පගේ චරිතය ගන්න, වීරයා වෙන්න, ඊළඟ පාර්ලිමේන්තු මැතිවරණදී පළාත් සභා මැතිවරණදී මගේ ඡන්ද කොට වැඩි කරගන්න මේ වේදිකාවේ මම වීරයා වෙන්න වාසිබස් දොඩවනවා. ඒ පිළිබඳ ජනප්‍රියම චරිතයක් තමයි මේ සැරෙත් අර එක්සත් ජාතික පක්ෂ වේදිකාවේ ඉන්නවා. කලින් සන්ධානි සහ ශ්‍රී ලංකා නිදහස් පක්ෂේ හිටපු අර මේ විජේමුණි කියන මහත්තයා හරි වීරප්පගේ චරිතය. අපි දැක්ක අනුරාධපුරයේ වේදිකාවෙත් එහෙම, අනුරාධපුරයේ ගෝඨාභය රාජපක්ෂ මහත්මයාගේ වේදිකාවෙත් එහෙම බොහෝ දෙනෙක් කැගෙනවා ඉන්නවා. මීට මාස ගන්නකට උඩදී මේවා හරි විලියජ්ජයි. ඔව් මම කියන්නේ බොහොම පැහැදිලි නේද? විශේෂයෙන්ම සඳහන් කරන්න ඕනේ මේ අපි ඒක අවංකව ගන්න ඕනේ. මෙතුමා කිව්වාගේ කිසිම දේශපාලන පක්ෂයක චරිතයක් නෙමෙයි ගෝඨාභය. ගෝඨාභයට දේශපාලන පක්ෂයක් නැහැ. ගෝඨාභය නියෝජනය කරලද ඉහත කිසිම දේශපාලන භූමිකාවක් නැහැ. ਉਹ පරමාදර්ශයක් ලෙස ඇවිල්ලා ජනතාව ඉදිරියේ කිසියම් ප්‍රතිපත්තිමය වැඩපිළිවෙලක් හඳුන්වා දෙන වේදිකාවේ අර වාගේ සිල්ලර භාවිතයෙන් නමුත් මට සමවෙන්න මුතුමා කිව්ව බාධා කරනව නෙවෙයි. දැන් ගෝඨාභය රජමක්ස් මහත්තයා කරපු කතාවෙත් දැන් මම සාමාන්‍ය ගත්තාම මට හිතෙන්නේම චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මැතිණිය 94 බලයට එම සඳහා තමන්ගේ ඒ කතාව එම විදිහටම කරා කියලා. ඒ කියන්නේ මේ ගොවියන්ට ස්ථාවර මිලක් හදලා දෙන එක, වීසාහතික සහතික මිලක් දෙන එක, පොහොර ගොවි නායක අපහරණ එක, මේ සියල්ලම චන්ද්‍රිකා බණ්ඩාරනායක මැතිණියගේ දේශපාලන ජනාධිපතිවරණ ව්‍යාපාරය තුළ කියපු දෙයක්. මම කියන්නේ දේශපාලන වේදිකාව පිහිටුව ඇත්තේ කිනම් භූමියකද, කිනම් දේශයකද, ඒ අභියස සිටින ජනතාව කිනම් ජනතාව. දැන් අනුරාධපුරයේ වාගේ තැනකදී ඒ වකුගඩු අමාරුව ගැන කතා කරන එක, පෝර ගැන කතා කරන එක, වීමිල ගැන කතා කරන එක, ඒක ඒ ජනතාවගේ මොකක්ද ඒකට එන අපේක්ෂා සහ ප්‍රාර්ථනා නියෝජනය කිරීම වැනි දෙයක් නෙමෙයි මම මේ කියන්නේ. ඒක අවශ්‍යයි. ඒක ප්‍රාර්ථනා කරනවා මිනිස්සු. නමුත්
අර බාල බොළඳ විදිහට මා ඔබගේ දෙපතුළ ළඟට එනවා කියන යන්න බෑනේ දෙපතුළට රාජ්‍ය නායකයාට එමෙ දෙපතුළ ළඟට යන්න බෑ රාජ්‍ය නායකයාට නිල නිවාසයක් නැතුව ඉන්න බෑ නිල නිවාසයේ දාම්පාසලක් දානවා කියනකොට ගැටලු මං කියන්නේ ඒ අවඥාවට ලක් කරන්න එපා මිනිස්සුන් මිත්‍යාවෙන් කියන එක කියන්නේ ඇත්ත වශයෙන්ම අද මට ප්‍රවෘත්තියක් ආවා අද මට ප්‍රවෘත්තියක් ආවා මේ වෙනකොට මේ පෝහර සහනාධාරය පෝහර සහනාධාරය උපරිමස භාවිතා කිරීමේදී ඒ පෝර ටික ගොවියන්ට දෙන්න පුළුවන් බව සනාථ කරන ආර්ථිකමය ක්‍රමවේදය හොයාගෙන එක සනාථ කළා කියලා. මේව නෙමෙයි නරක සිද්ධ වෙන්නේ මං කියමින් හිටියේ වේදිකාව මත වාසිබස් දොඩන වේදිකාව මත ඒ ගෞරවනීය සමාජයට අපහාස කරන දේශපාලඥයාගේ ශ්‍රේෂ්ඨ භූමිකාවෙන් පල්ලෙහාට බැලලා ගැලරිය පිනවන වාසිබස් ඉච්ඡාබස් මුසාබස් සහ ඉදිරියේ ඉන්න මිනිස්සුන්ගේ ආත්ම ගෞරවයට කැලකට පට්ට කුණුහරප වැනි දේවල් වෙවි අර වීරප්පගේ චරිතය අහන්න නෙමෙයි මොන වාසනාවක් දූ මොන හේතුවකින් හරි ලංකාවේ ජනතාව ඒ වගේ සැනසී උත්තර හොයන්න තත්ත්වයට පත් වෙලා තියෙනවා. ඒකට හොඳ උදාහරණයක් වෙනවා මේ LPT. ඔබ දැන් භාෂාව පිළිබඳවත් ඔබ සාහිත්‍ය පිළිබඳවත් බොහොම ප්‍රවීණයෙක්නේ. දැන් කියන බොරුව ශිෂ්ට විදිහට කියන්නත් පුළුවන්. ලස්සන භාෂාවෙන් කියන්නත් පුළුවන්. හැබැයි ඔබ කියන අර පහත් විදිහට කියන්නත් පුළුවන්. දැන් අපි මේ මම කියන්නේ ඒ බොරුව කොහොමනත් බොරුවනේ. ඒකට අපි බලන්න ඕන විශාල වේදමක් කරනවා මේ හැමෝ. මේ ජනතාවගේ මුදල් ගුවනින් ඇවිල්ලා ගීත වෙනම තැටි හදලා එක එක අපේක්ෂක මේක පොදුයි කියලා අපි කියන්නේ. ඒකට ඒක අපි පිළිගන්න වෙනවා. මේකද මේ රට මේ වෙලාවේ කරන්න තියෙන්නේ. එනංගේ වොග්ගඩු රෝගීන් ඒම මුදලින් සුවපත් කරන්න පුළුවන් අනුරාධපුරේන. දැන් මේ ජනතාවට දැනෙන ප්‍රශ්නයක තමයි. ඔවුන් අපි පහදලිම දන්නවා ලක්ෂ ගාණක් සායනවල පොලිම් වල ඉන්නවා. දැන් මේ ප්‍රශ්න නියෝජනය වෙනවා දැත්තම. අපි හැමෝම මේ වෙලාවේ ප්‍රශ්න කරන්න ඕනේ කියලා අපි අදහස. නිසා අපි බොහොම අපක්ෂපාතීව ජනතාවගේ පැත්තේ හිටගෙන ජනතාවගේ ගැටලු විසඳා ගැනීම සඳහා දේශපාලනය සංවිධානය කරගත යුතුයි. ඒක තමයි ජනතාවගේ දේශපාලනය කියලා අපි විශ්වාස කරන්නේ. ඔබ රැඳී සිටින්නේ නින්නද සජීව සංවාදයේ සමග අපි තවත් කෙටි විරාමයකට යනවා අපට අවසර දෙන්න. මැතිවරණ ක්‍රියාවල තුළ ජනමතය පිළිබඳවයි අද කතා බහ. ඔබ නින්නද සජීවී සංවාදය සමගයි මේක් වන්නේ. රට වටේ බොහෝ දෙනෙක් සංවාදය නරඹනවා කියලා අපි දන්නවා. ඔබේ නිහඬ භාවය ඇතුළත් කෙසියම් උත්තරයක් තියෙනවත් කියලත් අපි දන්නවා. එත් එකම රට උණුසුම් වෙනවා මැතිවරණ ප්‍රතිඵලයක් ඔස්සේ. ඇතැම් විට ඔබ ජයග්‍රහණය ලැබුවා කියලා හිතනවා. හැබැයි අපි වරදවා හිතන්නේ නැහැ. තමන් ගරු කරන පක්ෂය, තමන් කැමති පක්ෂය, තමන්ගේ දේශපාලන අදහස තියෙන පක්ෂය ජයග්‍රහණය කළාම තමන් ජයග්‍රහණය කළා වගේ තමන්ට හැඟෙනවා. ඒ නිසා මේකත් ජනතාව විසින් කල්පනා කළ යුත්තක්. මේ වගේ ජයපැන් බීපු අවස්ථා අපි කොයිතරම් ඉතිහාසයේ තිබුණාද? හැබැයි අපට සිද්ධ වුණේ මොකද්ද? නමුත් මේ ජයග්‍රහණය භුක්ති විඳ ගැනීමම ඒ ජයග්‍රහණය තුළ අපි ප්‍රශ්න කළාද? අපේ බලයෙන් නැත්නම් අපේ ඡන්දය දීලා බලයට පත් කරපු අය අපි ප්‍රශ්න කළාද? උන් වෙච්ච පොරොන්දු ඉටු කළාද කියලා අපි ආපහු හැරිලා බැලුවද උන් දිහා? මේ නිසා ජනතාවගේ හැටියට මගහැරුණු කැලලක් තියෙනවද කියලා අපිට හිතෙනවා. ඔබ මේ ගැනත් අවධානය යොමු කරමින් අපිට කතා බහ කරන්න 0662 23 6609 අපේ දුරකථන අංක දෙකක් ඔබට විවෘතයි. ඔබ එන තෙක් අපි සංවාදයට යනවා. වෛද්‍ය වසන්ත බණ්ඩාර මහත්මයා, දැන් මේ මැතිවරණ පූර්ව ප්‍රචාර ක්‍රියාවලිය අපිට පොඩි සමාන ස්වරූපයක් නෙමෙයි දකින්න ලැබෙන්නේ. මේවා ප්‍රමාණවත්ද? මේ සැබෑවට මේ රට මුහුණ දෙන ප්‍රශ්න ටික මේක ඇතුළට දාගන්න පුළුවන්ද අපිට? ඔව්, මම අර කිව්වේ ඒ කියන්නේ කලිනුත් මේ සැබෑ ප්‍රශ්න බිමෙන් ජනතාවගේ පැත්තෙන් සංවිධාන ඉතන ගොවි සංවිධාන කියලා. ඔව්, ගොවි සංවිධාන රාශියක් තියෙනවා. ගොවියට බලපාන දැවෙන ප්‍රශ්න ප්‍රමාණයක් විසඳුම් හිතන්නකෝ 10ක් තියෙනවා කියලා. හරි, 10 point agenda. මේ කරුණු 10 ඊට කොළ යුතුයි. මේ අපේක්ෂක කවුරුත් මේ 10 ගැන මොකද කියන්නේ? දැන් ගොවියාට යහපත් හෙටක් උදා කරනවා කියන එක කුණුහරුපයන්නේ. ඒක ඕන කෙනෙකුට කියන්න පුළුවන්. ඒකෙන් කිසි දෙයක් අදහස් වෙන්නේ නැහැ කියන එක සංකල්පය. ඒ යහපත් හෙට උදා කරන්න මොකද්ද උපාය මාර්ග තීන්දුව? මොන මොනවෙන්ද කරන්නේ? දැන් උදාහරණයක් විදිහට පොඩි උදාහරණයක් ගන්න. පාම්පිටි සමාගමට මිලියන 34,000ක් අවුරුද්දකට සහන දීලා කිසිම හේතුවක් නැතුව
මිනිස්සු පාංකන්නේත් වැඩි මිලට වැඩි මිලට අඩු මිලට පාංකන්න ඕනේ නැහැ. එමු කරොත් වීගොවියක් කොට දාන්න බෑ. ඒතර ජනතාවත් එක්ක බේර ගන්න ඕනේක වීගොවියද ඇමරිකාවේ තිරුන් ගොවියද බේර ගන්න. ඔව්. එතකොට ආණ්ඩුවට කිසි දවසක රුපියල් 50ක සහතික මිලක් දෙන්න බෑ. ප්‍රීමා සමාගමට මිලියන 34000ක බදු සහනයක් දීලා ඒකෙන් කොමිස් ගන්නක. මොකද ගහන්නේ කියන එක අපි හරියට දන්නේ නැහැ. ඔව්. හැබැයි මොකෙක් හරි ගහනවා. මිලියන 34000ක් බාණ්ඩාගාරයේ සල්ලි කම්පැනි එකට දෙන්නේ නැහැ නේ. එතකොට මේක කරන තාක්කල් කිසි දවසක වීමිල සක්කරයටවත් සජිත් නෙමෙයි ගෝඨාභය නෙමෙයි කවුරාවත් කරන්න බෑ. එතකොට හිතේ තියෙන වෙන්න පුළුවන් යම් යහපත් ආකල්පයක් මම ඇවිල්ලා කරනවා කියලා කරන්න බෑ කරේ නෑ මෙතෙක්කල් චන්ද්‍රිකාගේ ඉඳලා අද වෙනකන් කරන්න බැරි වුණා. එතකොට තව මේ මේ උපාය මාර්ගය කියන එක මතුවෙන්නේ වැඩ වැඩ. ඔව්. දැන් නායකයා කියන්නේ උපාය මාර්ගයේ හිස් මුදුනේ තබාගෙන කටයුතු කරන්න. ඔව් පාරේ බෑල පැය 24ක් මිනිසුත් එක්ක නටන සුපවයිසර් කෙනෙක් නෙමෙයි අපිට සුපවයිසර්ලා ඕනේ නැහැ. අපිට ඕන නායකයෝ හැටියට උපාය මාර්ගයක විශේෂඥ. මුලේ පාවිච්චි කරලා වැඩ තෝරලා අනිත් අයගෙන් වැඩ ගන්න මිනිස්සු. පාරේ බහැලා කෙවිට අරගෙන මේ කුඹුරහනවා වගේ වැඩ කරන මිනිස්සු නෙමෙයි. දැන් දැන් අපේ එක අපේක්ෂකයෙක් කියනවා මම පැය 24ම පාරේ වැඩ කරනවා. ඉතින් හොඳයිනේ ජනතාව වෙනුවෙන්. ඔව් හරි ඉතින් දැන් අපේ අපේ පන්තිය මට මතක් කරාම පොඩි කාලේ ගණන් බැරි ළමෙක් හිටියා. ඉතින් එයා එකහමාරත් පහුවෙලා දෙකහමාරට සර් යන්න දෙන්නේ උඹ හදලම් ඵලයක් කියලා. ඉතින් උදේ ඉඳලා හැදුවත් හදන්න බෑ. ඉතින් වැඩි වෙලාවක් වැඩ කරනවා. ඉතින් ගණන් දක්ෂ ළමයා පැයෙන් වැඩ කරලා එයා සෙල්ලම් කරලා පොත් කියවලා එයා හොඳට ඉන්නවා. ඉතින් වැඩ බැරි නම් වැඩි වෙලාවක් වැඩ කරන්න ඕනේ ඒක ඇත්ත. හැබැයි මම කියන්නේ වැඩ කරත් ගොඩ යන්නේ නැහැ කියලා. උපාය මාර්ගයේ වැරදි නම් පැය 24 නෙමෙයි තව 6ක් සක්කරයෙන් ඉල්ලගෙන පැය 30ක් වැඩ කරත් ගොඩ දාන්න බෑ. උපාය මාර්ගයේ වැරදි නම් පාර වැරදි නම් ඒ පාරේ කොච්චර කාර්යක්ෂමව ගියත් කොච්චර වේගයෙන් දිව්වත් තුවාල කරගන්න තෝ දිව්ව වෙන්න පුළුවන් තුවාල කරගෙන කකුල් කඩාන දිව්ව වෙන්න පුළුවන් කොහොම දිව්වත් පාර වැරදි නම් අදාළ තැනට යන්න බෑ අදාළ ප්‍රතිඵලය ලැබෙන්නේ නැහැ. ඒ නිසා උපාය මාර්ගය තමයි වැදගත්. මේක කරන්නේ කොහොමද? මොකද උපාය මාර්ගය. ඒක මේ මුළු මැතිවරණ ව්‍යාපාරයේ තුලම යටපත් වෙලා තියෙනවා. උපාය මාර්ගය කතා කරන්නේ නැහැ කිසිදු ප්‍රශ්නයක් විසඳීම සම්බන්ධයෙන්. ඊළඟට අභියෝගාත්මක දේ දැන් බෙදුම්වාදී බලවේග සම්බන්ධන මහත්තයා කියනවා ස්වයං පාලනය දුන්න නැත්නම් අපි ගන්නවා බලෙන් ජාත්‍යන්තර මැදිහත් වීම. ඒතර මේ ව්‍යවස්ථා ක්‍රියාවලිය තුල මොකද්ද කරන්නේ? අපි අයලා මේ ටිකනම් කරන්නේ නැහැ මොකාකවත් කියලා කියන්න ඕනේ. හැබැයි රන්ලි ක්‍රොසිංග මහත්තයා වක්‍රව කියනවා මේගොල්ලන්ගේ අපේක්ෂා ඉටු කරන්න ඕනේ කියලා. සජිත් මහත්තයා හොරෙන් එකඟ වෙනවා. තාම ජනතාවට කිව්වේ නැහැ මොකද්ද කරන්න කියලා. ඒ ඇතුලේ එකඟ වුණා කියලා කියවෙනවා. මම මේ ඔබ ප්‍රශ්නේ අහන්න හිටියේ ඒක තමයි. දැන් මේ පක්ෂ ඇතුලේ ඇති කරගන්නද කොන්දේසි සහ එකඟතා මේ ජනාධිපතිවරණ ක්‍රියාවලියේ අපේක්ෂාවන්ට මොනවා වෙයිද? ඒක තමයි ඒක කියන්නේ නැනේ. දැන් රිචාඩ් හකීම් බරපතල චෝදනා එල්ල වෙච්ච දෙන්නෙක් මේ ඉස්ලාම් අන්තවාදයේ සම්බන්ධයෙන් දැන් ඔවුන් දෙන්නා ඉන්නේ සජිත් මහත්තයා ගාව. ඔව්. ඒතර එයා ඇත්තක එකක වෙච්ච ගිවිසුම් මොනවද? දැන් හිතන්නකෝ රාජ්‍ය නිලධාරීන් දෙන්නේ මොනවා වුණත් ආරක්ෂක ලේකම්තුමයි පොලිස්පතිතුමයි බලන්න එකෙන් දුන්න පණිවිඩේ ඒ දෙන්න රිමාන්ඩ් කරනවා. ඒ දෙන්නාගේ අතින් අඩුපාඩුකම් සිද්ධ වෙන්න ඇති වරදක් සිද්ධ නැහැ. හැබැයි මේකට ඇති වෙන්න සාක්ෂි තියෙන රිෂාඩ් බඩුඩින් තාම ඇමතිවරයෙක්. තාම ඇමතිවරයෙක්. බෝම්බ හදන්න තඹ දීපු මිනිහා ඇමතිවරයෙක්. ධාතු නිදන් කරන්න රත්තරන් ආණ්ඩුවේ නීත්‍යානුකූලව නඩු නිමිත්තක් නඩු කටයුත්තක් නෙවෙයි නම් භාණ්ඩාගාරයේ අතරගුඩු ගත්ත රත්තරන් සම්බන්ධයෙන් මුදල් ඇමතිර බලය තියෙනවා. ඒක නීතිතුමා ඉන්න අහන්න. සාමාන්‍ය එතුමා කියයි තීන්දුව ගන්න. එතකොට ධාතු නිදන් කිරීම කියන එක මේ රටේ මහ විශාල පුණ්‍ය කර්මයක්. හැම මේ විශාල වශයෙන් සම්බන්ධයෙන් ලියවිලි තියෙනවා. ඒක එතකොට බෝම්බ හදන්න තඹ දුන්නම ඇමතිකම රැකෙනවා. අනිත් ඇමතිවරුත් ඉල්ලාස්සලා ඒ ඇමති රකිනවා. හැබැයි මුදල් ඇමතිගේ නියෝගයෙන් රත්තරන් දුන්නම ඒ රත්තරන් දැන් ඉතින් හාරලා චෛත්‍ය හාරලා බලන්න ඕනේ මේ රත්තරන් මෙතන තියෙනවද කියලා. එහෙම දන්නේ නැහැ. එතකොට ඒ රත්තරන් දීපු අර උසස් නිලධාරීන් දෙන්නම හිරේ යවනවා. පොලිස්පති ආරක්ෂක ලේකම් හිරේ යනවා. බරපතල චෝදනා එල්ල වෙච්ච මේ රිෂාඩ්ලාගේ පිටේ බෝම්බ බඳින්න උදව් කළා කියන රිෂාඩ් බදු උදින්ලාගේ අඩු ගානේ හාප් ෂීට් කොලේකට කට උත්තර කරගෙන නැහැ. හරි මේවා සම්බන්ධයෙන් ජනාධිපතිවරණය තුළ සංවාදයක් නැහැ. ඔකේ රට වෙන තැනක තියෙද්දී මේ ජනාධිපතිවරණය පිළිබඳව කතාබහ වෙනම ගමන් කරමින් තිබෙනවා. ඒක වෙනම මේක ඇතුලේ සැබෑ ප්‍රශ්න සාකච්ඡාවට ලක් වෙන්නේ නැහැ. වැඩ කරනවා වැඩ කරනවා වැඩ කරනවා කියන මේ ඕවර්සියර්ලා තමයි මේ ඉන්නේ ඔක්කොම. උපාය මාර්ගික විශේෂඥ මට පොඩි අවස්ථාවක් නෙමෙයි මේ නායකයෝ ලෙස ඉන්නේ. මට පොඩි අවස්ථාවක්. ඒ චෝදනාව යම් පමණකට ගෝඨාභය මහත්තයාට එල්ල වෙනවා යම් පමණකට. එතුමා යම් දෙයක්
එතම අනිත් අපේක්ෂකන්ට වඩා සාධනීය ප්‍රකාශ කරන මේ කොහොමද ඇවිල්ලා බලයට ඇවිල්ලා මේක කරන්න කියලා අපි බලමු. දැන් වඩා ප්‍රබලම නිරීක්ෂණයේ තියෙන්නේ බලයට පැමිණීමෙන් පසු. අපි බලයට එන්න කලින් අපි හැමෝම දන්නවා බොහොම හොඳයි හොඳ කතා කිව්වේ. හැබැයි බලයට ඇවිල්ලා සතියෙන් දෙකෙන් මාසෙන් තේරෙනවා අපිට කොහෙද මේ යන්නේ කියලා. අපි බලමු එවැනි එකක්කට අපි ආයෙ මුණ දෙයිද කියලා. කොහොමනත් 066යි 22 83 60 809 ඔබට විවෘත කරලා තියෙනවා. කෙනෙක් ඉන්න දුරකථනය අයිබෝන්. අයිබෝන්. ඔව් පන්නලින් නන්දන් මහත්මයා. ඔව් පන්නලින් නන්දන් මහත්මයා කතා කරන්නේ. ඔව් කියන්න. මේ මට මේ ගාමිණී විජයවර්ධන මහත්මයා පොඩි ප්‍රශ්නයක් දැනගන්න තියෙනවා. ඔව් කතා කරමු. ඍජු ප්‍රශ්නයක් කරන්න පුළුවන්. මේ ඉදිරි ජනාධිපතිවරණය මේ ගෝඨාභය සර් ඇවිල්ලා තියෙනවා ජනාධිපති වේලාවට. ඔව්. එතකොට දැන් මෙච්චර අපි මේ රටේ දේශපාලනය කරා. ඒ හැම මොහොතෙම මේ රටට අපිට කියන අපේ රටේ ඉන්න ජනතාවට යහපතක් වෙයි කියලා සියලුම ජාතිකයන්ට යහපතක් වෙයි කියලා තමයි අපි හැමෝම වැඩ කරන්නේ. ඔව්. ඒ වුණාට මේ සැරේ ඇවිල්ලා තියෙන්නේ අලුත් කියන්නේ දේශපාලඥයෙක් ඇහිලා මම ගොඩක් විතරෝ දකින්නේ. මොකද ඔහු ඇවිල්ලා සේවකයෙක් ඇහිලා තමයි මම ඔහු දකින්නේ. එතකොට ඔහු ඇවිල්ලා ඒ අනිත් අය ආපු විදිහටම ඇවිල්ලා මාගට ඇවිල්ලා වෙනස් වෙනවනේ හැම කෙනාම. ඔව්. මෙච්චරකට කියන්නේ දැන් අපි බලුවොත් දැන් කියන්නේ මහින්ද මහත්තයා කඩාගෙන ඇවිල්ලා අර ගොල්ලෝ කඩාගෙන ගිහිල්ලා වෙන පැත්තකට ගියා. මේගොල්ලෝ වෙන පැත්තට ඇවිල්ලා පොහොට්ටුව කියලා පක්ෂය හැදුවා. ඔව්. අද ඒක හදපු පිරිසක් ඉන්නවා පුදුම කැපවීමක් කරලා ඒක හදන්න. ඔව්. එතකොට අද මේ දෙකට්ටිය එකතු වුණාට පස්සේ අද එතන ඉන්නේ වෙන කට්ටියක් දුක් කර කියන්නේ කොට ඇද්ද අය අද එතන නැහැ. අරගොල්ලෝ ඇවිල්ලා පෙරහැර යනවා දැන්. එතකොට ජනාධිපතිවරණේ ගොඩබෙස අනිවාර්යයෙන්ම දිනනවා. දිනුවාට පස්සේ දැන් අපේ බලාපොරොත්තුවක් තියෙන්නේ අපිට ඕනේ කියන්නේ රටේ සියලුම ජාතීන්ට යහපතක් වෙන්න මිසක් මේ තනිතනිය යහපතක් වෙන්න නෙමෙයි. ඔව්. කියන්නේ රටට යහපතක් වෙන්න බෑ. ඔව්. දැන් හැම කෙනාම ඇවිල්ලා මෙන්න දැන් ඒකත් ඔය හිතපු කට්ටියම ඇවිල්ලා ඒක වෙනස් වෙයිද නැතුව ඊට වැඩියම කියන්නේ අරමුණට ගොඩබෙස ඉන්නවද කියන එක මට දැනගන්න ඕනේ. මොකද ගාමිණී විජයවර්ධන මහත්තයා වියත්මගේ හිටපු කෙනෙක්. ඔබම ප්‍රකාශ කළා මම වියත්මගේ හිටපු කෙනෙක් කියලා දිගු කාලයක්. ඉතින් මගේ අසන්නාට ඒ අනුව ඒක නෑ කියන්න බෑනේ. ඔව්. ඔබ අසන ප්‍රශ්නේ ඒ සැකේ මට තිබුණා සහ තියෙනවා සාධාරණයි. හැබැයි අපිට තියෙන එකම විශ්වාසය ඔය වියත්මක කියන සංවිධානය හදාගත්තේ මැතිවරණයකට එන්න නෙමෙයි. එතුමාට රටේ ජනාධිපතිවරයා වෙන්නත් නෙමෙයි. ගෝඨාභය රාජපක්ෂ මහත්තයා මීට අවුරුදු 3කට කලින් වියත්මක හැදුවේ මැතිවරණ ඉතිහාසයේ ලංකාවේ කවදාවත්ම දේශපාල සක්‍රීය දේශපාලනයට නොආපු එනමුත් ආ යුතුයම විද්වතුන් උගතුන් බුද්ධිමතුන් වෘත්තිකයන් විශේෂයෙන්ම මේ ව්‍යවසායකයෝ රටක ජීවනාලිය බදුවේ රටේ හෘද ස්පන්දනය සක්‍රීය කරන්නට අවශ්‍ය දැවැන්තම චරිත ටික එකතු කෙරුවා. ඒගොල්ලෝ එතෙක් කල්ලාවේ නැහැ දේශපාලනය. කිසිම පක්ෂක දේශපාලනයට ආපු නැතේ එකතු කළ අවුරුදු 3ක්. එතුමා එතෙන් සිට අවුරුදු 3ක් සැලසුම් කළේ 2020 ජනාධිපතිනියට සූදානම් වෙන්න නෙමෙයි. කවුරුන් හෝ දිනවන පුජ්‍යලයා මේ රටේ සත්‍ය වූ බලවේග විසින් රට පාලනය කළ යුත්තේ කෙසේදයි සැලසුම් කළා. ආර්ථිකය, දේශපාලනය, කෘෂිකර්මාන්තය, කර්මාන්ත, සෞඛ්‍ය මේ සියල්ලම සැලසුම් කළා අවුරුදු 3ක් තිස්සේ. එතුමා ළඟ ඒක දැනට තියෙනවා. ඒක සක්‍රීය කරන්නට අවශ්‍ය මිනිස්සුත් හොයලා තියෙනවා. දේශපාලඥයෝ නොවන නන්දන ඔබගේ සැකය සහ මගේ සාධාරණ සැකය මේ රටේ ආදරය කරන හෙට දවස යහපත් වෙනවා දකින්න හැමති ඔක්කගේම තියෙන බය තමයි අර මම කිව්ව වේදිකාවේ වීරප්පාගේ චරිතය රඟපාන්න එන ඔය චරිත ටික ගෝඨාභය රාජපක්ෂ මහත්තයාගේ ජයග්‍රහණයෙන් පස්සේ වට වෙලා අය විකෘති කරයිද විනාශ කරයිද ඒ උතුම් පරමාදර්ශී අරමුණ සක්‍රිය කරන්නට බැරි වේද කියන ප්‍රශ්නේ තියෙනවා. නමුත් ඒ ප්‍රශ්නෙට උත්තර හොයන්න යන්න වෙලාව නෙමෙයි. විශ්වාස කරන්න මගේ මේ හඬ ඇසෙන අපේ ආදරණීය මිනිසුනේ මේ පොළවට ආදරය කරන මිනිසු විශ්වාස කරන්න ගෝඨාභය රාජපක්ෂ මහත්තයා මම විශ්වාස කරනවා. 30 වසරක යුද්ධේ නිමා කරන්න තිබිච්ච පෞරුෂය දැනුම සහ දැක්ම අර අවුරුදු 3ක්සේ ගොඩනගනද සැලසුමත් මේ රටේ ක්‍රියාත්මක කරලා රට නිසි තැනට ගෙන යන්න තමාගේ මතය නිසි ලෙසට ක්‍රියාත්මක කරයි කියලා විශ්වාස කරනවා. ඔබේ විශ්වාසය. ඔව්. අර ඔබේ විශ්වාසය ඔබේ මතය. විශ්වාසය පරපතල විශ්වාසයක් මගේ විශ්වාසය නෙමෙයි මට පසක් කළ සත්‍යයක්. ඒ වියත්මග ඔස්සේ ගෝඨාභය රාජපක්ෂ මහත්තයා සහ ඒ කණ්ඩායම ගැන මට ලොකු විශ්වාසයක් තියෙන නිසා සහ
දෙදස් පහලවේ අත්දැකීම අපට කියන පණිවිඩයක් තියෙනවා. තිස්වසරක යුද්ධය නිමා කළේ ශ්‍රේෂ්ඨ රාජ්‍ය නායකයා මහින්ද රාජපක්ෂ මහත්තයට වැරදුණු තැනක් තිබුණා. ඒ තමයි එතුමාගේ සංවේදීතාව, මිනිස්කම හෝ ඕනෑම තත්ත්වයක් නිසා එතුමා වටේ රොක්කුණු රොක් නොවිය යුතු අය දුරස් කිරීමට එතුමාට නොහැකියාව ඒ රෙජිම් චේන්ජකට අවශ්‍ය පසුබිම සකස් කළ දුන්නා. යහපාලනයන් වූ විනාශය වඩම්මණ්ඩ ඒ සියල්ල දැනගෙනයි මේ පිරිස එන්නේ. මං ඒ නිසා මේ දේශයේ නාමෙන් ඒ අය නිවැරදිවි කියලා හිතනවා. මෙතුමා කිව්ව අර කාලයේදී කාලය මට පොඩ්ඩක් දෙන්න අර කාරණේ විතරක් කියන්න ඕනේ. මේ දවස්වල එන අර කතන්දරයක් තියෙනවා අර රත්තරන් නිදන් කිරීම සම්බන්ධයෙන්. මෙතුමා කිව්වා ඉතාම නිවැරදි, රාජ්‍ය භාණ්ඩාගාරයේ තුල රැස් වෙන සියල්ල මේ ඒ රටේ රාජ්‍ය පාලකයාගේ සහ රාජ්‍ය තන්ත්‍රයේ අනුමැතියට අනුව ඒ රටේ විධිමත් වූ වැදගත් වූ කටයුතු සඳහා යොදන්න පුළුවන්. ඔය කියන නඩුව, ඔය කියන චෝදනාව නීති විරෝධී ගත්නම් දුටුගැමුණු රජුරු ඇතුළු විශාල පිරිසක් මිය යන්න ඕනේ හිරගේ ඇතුලේ. රජවරු ඔක්කොම කළේ රජේ භාණ්ඩාගාරයෙන් තමයි ඔවා කළේ. ඒ වගේ තැම්පත් කළේ ඒ කාලේ ඒවට නඩු දැම්මනම් දුටුගැමුණු රජුරු මිය යන්නේ රුවන්වැලි සෑය දැකලා සාදුනාද දීලා නෙමෙයි හිරගේ ඇතුලේ ඒක අදන්ඩ තැම්පත් කරපු රත්තරන් වලට වන්දියගේ හිරගේ ඇතුලේ ගෙවලා. ඒකයි සත්‍ය කතාව. ඔව්, දැන් අපි විවිධ දේශපාලන මත අදහස් දරන කණ්ඩායම්වල කතා අහපුවාම ඒ විමුක්තිය තියෙන්නේ නායකයා ළඟ ඒ කණ්ඩායම ඇතුළේ කියලා තමයි කියන්නේ. දැන් ඒක තමයි සාමාන්‍යයෙන් මේ දවස්වල අපිට දකින්න ලැබෙන්නේ. දැන් අර නිෂ්පාදන ගොඩක් තියෙන එකේ හැමෝම කියනවා මේ ගුණාංග තියෙනවා කියලා. දැන් ජනතාවට ඒක හම්බෙනවද කියන එකයි අන්තිම ප්‍රශ්නේ. ඒ කියන්නේ අන්තිමට මේ අපි වෙළඳපොලේ ගොඩක් නිෂ්පාදන බාණ්ඩ තියෙනවා. දැන් දේශපාලන අලෙවි කරන වැඩසටහන තුලත් ඒ පක්ෂ තමන්ගේ දේශපාලන මතය අලෙවි කරමින් ඉන්නවා මේ වෙලාවේ. ඒකේ ප්‍රශ්නේ තියෙන්නේ මෙතුමා කිව්ව ආකාරයෙන් මේ මතය ඇතුළේ ජනතාවගේ ඇත්ත ප්‍රශ්නේ විසඳෙනවද කියන ප්‍රශ්නේ අපි හිර වෙන්නේ අන්තිමට ගත්තාම. මට එතුමාකට යන්න අවසර දෙන්න. අයිබෝන් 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 ඔබතුමා කොහෙන්ද කතා කරන්නේ? කොයි පළාතෙන්ද? මම කතා කරන්නේ මා දුම්රිය දුමුණගහ කියන ප්‍රදේශේ. හ්ම්. කතා කරමු. නම කියන්නේ කැමද්ද? මගේ නම නන්දන. ඔව් නන්දන මහත්මයා. නැවතත් නන්දන මහත්මයා. මේ අර අපේ කවුද මේ දුරාගාර ධම්මරතන හාමුදුරුවෝ ඉන්නේ මහාචාර්ය ස්වාමීන් වහන්සේ. ඔව් ඔව්. එතුමාගේ ගමේ ඉන්න කෙනෙක් එතුමාගේ ඥාතියේ. හා හා. ඔව් මහත්මයා මෙහෙමයි මම මේ මමත් එක හිසිම ගෝඨාභය මහත්තයාට මේ සහයෝගය දෙන්න ඉන්නේ. මොකද මේ රට ජාතිය ගැන හිතන සුපරමහත්තයා නෙමෙයි. හා හා. මට මට මේ වෙලාවේ කියන්න තියෙන මේ ශාස්ත්‍රික රූපයේ ජනාධිපතිතුමා පවර ගත්ත කිව්වා මේ දේශපාලන අගතිගාමී වැඩවලට යොදව ගන්නවා. නමුත් දැන් අද ප්‍රවෘත්ති වල සම්පූර්ණම අජිත් ප්‍රේමදාස මහත්තයාට පක්ෂපාතීව ඒ වැඩසටහන මෙහෙවන්නේ මේ සභාපතිවරයා. ඒ ගැන මට කියන්න ඕන මේ වෙලාවේ මේ මහින්ද දේශපති මහත්තයාවත් දැනුවත් කරන්න වෙනවා නැවත මේ ජාතික රූපවාහිනී ගණිකා වෘත්තියේ යෙදවීම ගැන. බොහොම ස්තුතියි. මෙතන සමාවන්න ඒ ඔබතුමාගේ මතය සහ අදහස අපි නාලිකාවක් හැටියට අපිට ඒ කාරණේ අපි විසින් කියන්නේ ඔබතුමාට අවස්ථාවක් ලබා දුන්න නිසා ඔබ ප්‍රකාශයට පත් කරා. කෙසේ වී නමුත් කෙසියම් අකටයුත්තක් අවභාවිතයක් වෙනවා නම් ඒක නුසුදුසුයි. අපිත් බොහොම ප්‍රවේශමින් වෙනවා. මොකද කෙසියම් පක්ෂයක කණ්ඩායමක ප්‍රචාරක මතය සහ අදහස ගෙනියන්න අපි කිසිත් ඉඩකඩ දෙන්නේ නැහැ, සූදානම් නැහැ. නමුත් ඇතැම් විට වෙළඳ ප්‍රචාරණය සඳහා ඔවුන් මුදල් අරගෙන ගුවන් කාලය අරගෙන තමන්ගේ කටයුතු කරගන්න ඉඩකඩ තියෙනවා. කෙසේ වී නමුත් අපිට තියෙන ප්‍රශ්නය මේ වෙලාවේ කවුරු කුමන හැසිරීමක නිරත වෙනවාද? දේශපාලඥයන් හැසිරෙන්නේ කොහොමද? ඔවුන්ගේ වචන වරදිනවාද? ඔවුන් ඒ කතාවලින් ඔබට අපේ දේශපාලන සංවාදය ගෙනියන්න කොහොමද ඉඩකඩක් හදාගන්නේ වෛද්‍යවසන්ත බණ්ඩාර මහත්මයා? දැන් මේ අපි තාම ව්‍යාකරණවල පැටලලා ඉන්නේ. මේ ඇලපිලි ඉස්පිලි වල ඉන්නේ. හැබැයි ඒ වාක්‍ය අන්තර්ගතයට අපි ගියාද කියලා ප්‍රශ්නයක් තියෙනවා. මේ මැතිවරණේ එහෙම නියෝජනයක් නැහැ කියලා ඔබතුමා කියනවා. කුමන සාධක පදනම් කරගෙනද කියලා ඔබතුමා කියනවා. හැබැයි අපිට ජයග්‍රහණය කළ යුතු දෙයක් තියෙනවා. මේ සෑම නායකයෙක්ම ප්‍රශ්න කිරීමේ ප්‍රවේශයකට අපි ගන්නෙ කොහොමද? කොහොමද ජනමතේ ජනතාවගේ පැත්තෙන් ඒ ඔසවා තබා ගන්නෙ? ඔව්, අතරම ඒක මේ ඉදිරි කාලයකට සෑහෙනවද කියන ප්‍රශ්නේ වෙනම තියෙනවා. කෙසේ නමුත් ඒ දැවෙන ප්‍රශ්න පිළිබඳව එකක් ජනමාධ්‍ය තමන්ගේ යුතුකම ඉටු කරන්නේ නැහැ. ජනමාධ්‍ය කරන්නේ ඒ ඊවෙන්ට්ස් කියන ඒවා. ඒ කියන්නේ රැස්වීම වාර්තා කරන ඒවා. ඔව්. ඉතින් ඒ ජෝකර්ලා ඉන්නවා නම් අපච්චි මලෝ හරි කවුරු හරි ඉතින් ඒක ටිකක් වැඩිපුර දාලා ඒක ඊළඟට Facebook එකේ මිනිස්සු ඒකට ගහනවා. එතකොට මේ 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 විහිළු උත්පාදනය කරනවා වේදිකාවල ඒවා උඩට අරගෙන ජනමාධ්‍ය තව ටිකක් එක තොරොම්බල් කරනවා. මිනිස්සු සමාජ මාධ්‍යත් ඔය වගේ ඒවට
එල්ලෙනවා. ඉතින් එහෙමම ගතවන හැම දවසකම මේ සැබෑ සංවාදයේ යටපත් වෙනවා. දැන් සමහර සාධනීය දේවල් පවා දැන් උදාහරණයක් ඒව සම්මාදේ ඒක වෙන වෙනම කෑලි කෑලි සංවාද කරන එක ඒකෙන් අපි අපේක්ෂිත අරමුණු ඉටු වෙන්නේ නැහැ. නමුත් ඒකෙත් යම් දෙයක් ඉටු වෙනවා. දැන් උදාහරණයක් විදිහට ගොඩාය මහත්තයා පොහොර සානාධාරයේ නැවත දෙනවා කිව්වා. ඔව්. දැන් ඒක ඒක නිශ්චිත කාරණයක් නේ. ඒක පොරොන්දුවක්. ඒකෙන් නොදී ඉන්න බෑ දැන් එතුමාට. ඔව්. ඒත් හරි. ඒක හොඳ දෙයක්. ඒකෙන් එතුමා පිළිගත්තා සානාධාර ගොවියට දී යුතුයි කියලා. ඇමරිකාවේ ওই මහ රටේ තිරිඟු ගොවියට 120ක සානාධාරයක් දෙනවා. ඔව්. එතකොට ඒ රටවල වල ගොවියට සානාධාර දීලා තමයි නිෂ්පාදනය වැඩි කරලා මිල අඩු කරලා අපේ රටවල වලට දාලා අපිව අපේ ගොවිතැන් වට්ටන්නේ. හොඳයි. ඒක හොඳයි. හැබැයි පොහොර සානාධාරය කියන්නේ මරවුලක්. පොහොර සානාධාරය සානාධාරයක් ලෙස දෙන්න ඕන. මුදල් හැටියට. හරි. ඒක පොහොර හැටියට දෙන එක රටට මරවුලක්. ඕර හැටියට දුන්නම් වෙන්නේ ඒක අවභාවිතා වෙනවා මහ විශාල වශයෙන් පස රකින්න තියෙන ඌමනාව ඒ සම්බන්ධයෙන් ගොවිතැන් සම්බන්ධයේ ක්‍රමවේද පිළිබඳව දියුණු කරන්න දෙනවා සෞඛ්‍ය ගැටලු වෙනවා උනන්දු නැති වෙනවා හැබැයි මේ මුදල හිතන්නක රුපියල් ඒකේ අනිත් පැත්තෙන් ආර්ථික කාරණයක් තියෙනවා න්‍යායාත්මක කාරණයක් දැන් පොහොර සානාධාරයේ පොහොර හැටියට දුන්නොත් ඒක 135ක් විතර තමයි ඇත්තටම අපිට ගෙන්වන්න ඕනේවා තියෙන්නේ ඒවා නැත්තම් දේශීයව මේ මිශ්‍ර කරන දේවල් අපිට මේ හදන්න පුළුවන් අපි සමස්තයේ රුපියල් මිලියන 50000ක් විතර වේදම් කරලා ගේනවා. ඒ වගේ වසවිස ප්‍රමිතිය අපේ නිලධාරීන් ඒ ක්‍රමවේද නැහැ හොයන්නේ නැහැ. ඒව ඇත්තරම කොළවල අස්සම් කරාට ඇත්තරම එනවද නැද්ද කියලා දන්නේ නැහැ. මහවිශාල දූෂණ වංචා සිද්ධ වෙනවා. ඒතර ඒව පටවන්නේ ට්‍රාන්ස්පෝර්ට් කරන්නේ කොළඹ තියෙන ලොකු සමාගම්. ඒතර ගයෝයි ඩ්‍රයිවර් කෙනෙක් බඩු බාන මිනිහෙක් ප්ලේන් ටියක් බිගොත් ගමේ කඩේකින් එතනින් විතරයි රුපියල් 5ක් හරි 10ක් හරි ගමට හම්බෙන්නේ. මේ මුදල සම්පූර්ණයෙන් පිටරටට යන්නේ. හරි මේ ක්‍රියාවලිය අන්තිම එහෙම ගත්තොත් ඒතුමා ගැන ගැඹුරින් සාධනය කරලා නැති ඒතුමා යහපත් චේතනාවෙන් කියන්නේ මට කියන වාදයක් නැහැ ගොවියට සානාධාර දෙන්න ඕන කියලා කියන්නේ කවුරු හරි ගොවීන් පිරිසක් එතුමාගේ ඉල්ලීමක් කරන්නද ඒතර සානාධාරය එතුමා කිව්වා හැබැයි හරිම සාධනීයයි එතුමා පිළිගත්ත දැන් සානාධාරය දෙනවා ඒතර මිලියන 50000ක් අවමසෙන් එතුමා දැන් බලයටපත් වුණාම ගොවිය අතට යනවා එතුමා ප්‍රකාශ කරන්න තිබේ එතුමාගේ ප්‍රකාශ කරන්න තිබේ තමයි දැන් අපි මහජනය හැටියට අපි වාදේ කරන්න ඕන එතුමා එක්ක හොඳයි අපි අගේ කරනවා දැන් ඔබතුමා මිලියන 50000ක් වෙන් කරනවා ගොවියා වෙනුවෙන්. අපි කියන්නේ ඒක පොහොර හැටියට දෙන්න එපා. දෙන්න මුදල් හැටියට. ඒක දෙන්න එතකොට මේ මුදල් ටික ගමට යනවා. ඒතර ගමේ මුදල් සංසරණයක් වෙනවා. හරි. ඒතර ගොවියා වෙන ක්‍රමවේද හරකෙක් හදලා ගොම දානවද වෙනත් කාබනික පොහොර හදනවද ගොවි බිමේ තමන්ගේ පස රැක ගන්නවද? පසට දශමයක ආදරයක් නැහැ පස විනාශ වෙන්න ඇරලා පොහොර මිටියක් අරන් ගිහින් නොමිලේ දිනෙන්ද ගන්නවා. ඒක හරියන්නේ නැහැ. මම එක කාරණයක් ගැන කියන්නේ. ඔව් ඔව්. ඒතකොට අපේක්ෂකයා කටින් හොඳ දෙයක් මතු වුණා. දැන් මේ ගොවි සමිතිය අරමේව දැන් මේක තහවුරු කරගන්න ඕන. හරි? හොඳ දෙය. මේ අනිත් අපේක්ෂකෝ එහෙම කිව්වේ නැහැ නේ ගොවියට සානාධාර දෙනවා කියලා. දැන් දෙනවා කිව්වා. හොඳයි. හැබැයි ඒකේ තියෙන යම් අඩුපාඩු කතා කරන්න ඕන. මෙහෙම පොඩි පොඩි කෑලි නෙමෙයි මේ උපාය මාර්ගික කරුණු සම්බන්ධයි. ඔව්. හරි. දැන් රටේ ප්‍රධාන ප්‍රශ්න ටිකක් තියෙනවා. ඔව් දැන් මට සමා වෙන්න ඔයා කිව්වගේ දැන් දැන් මට දුරකථනයක් තියෙනවා මේ අමුතුමත් තියෙනවා අයිබෝන් ඔව් කවුද මේ මේ සරත් වික්‍රමසිංහ කතා කරන්නේ මුළුබදේ මහත්මයා ඔව් සරත් මහත්මයා මහත්මයා මේ නින්නාද වැඩ කරලා නම් බක් කරප්පි වැඩ කරලා බොහොම සුදේ අපි විද්‍යත් මල්ලේට ස්තුතිවන්ත වෙනවා ඔව් සුදේ මගේ අදහස නම් මහත්මයා දැන් අපේ අපේක්ෂකයෝ ප්‍රධාන අපේක්ෂකයේ තුන් දිනාම කියලා තියෙන්නේ ඔව් අපේ රටේ මේ ඉලිඳු කොම ගැන තමයි කතා කරන්නේ ඔව් අපේ ගෝඩ අපේ මහ මේ ජන මේ අපේක්ෂකතුමා කියලා තිනවා අපේ රටේ 40ක් ජනතාව මේ 30000ට අඩුවෙන් තමයි මේ ආදායම ලබන්නේ. 30000කට අඩුයි. ඉතින් මෙතනින් අපි දන්නවා වෛද්‍යතුමාගේ නීතිඥ මාතේ රුපියල් 30000 වැඩි පරි ගන්නට 50000 වැඩි ප්‍රමාණයක් ගන්නවා. ඒක ඒගොල්ලෝ එකට වැටෙන්නේ නැහැ. ප්‍රධාන වශයෙන් මට කියන්න ඕනේ. එතකොට මේ කවුද මේ බේවදාස මේ කලිත් බේවදාසමාත්‍ය කියන්නේ බින්දු කොම ගැන කතා කරන්නේ. එහෙනම් අපි මේ ජනතා විශ්වවිද්‍යාලයට කියන්නේ බින්දු කොම. ඔව්. ඉතින් මම කියන්නේ මේ රටේ ජනාධිපතිතුමායි කෝක් කමතුයේ. දැන් මෙතුමාලා මේ ජනතා විශ්වවිද්‍යාලවල පහර ගැව්වා. එතකොට සුදිල් හඳුන්සෙට්ටි මහත්තයා අදත් කෝක් කමතුයේ කතා කරලා කිව්වා විශාල දූතර වංචා තියනවා කියලා. පැහැදිලිද? දූතර වංචා විදුලි මණ්ඩල මණ්ඩලෙත් නට කතා කරුවා. එතකොට මේ ඒගොල්ලෝ ඒක එලි කරනවා. එතකොට මේ නීතිපතිතුමා ඉදිරිපත් කළා මේවා දැන් ඉදිරිපත් කෙරුවොත් අපිට බලා ගන්න පුළුවන් කවුද මේ හොරු කියලා. ඉතින් මම කියන්නේ එඩ්ගාර් ජනාධිපතිතුමායි එතකොට කොප් කමිටුවෙන් දෙන අදහස් අරගෙන
ආතලිකට මම දූසල්ලක් දෙන්නවා හරිවා. ඔව්. ඊ ආණ්ඩුවේ කියලා තියෙනවා මේ ආණ්ඩුවේ කියලා තියෙනවා. හ්ම්. ඉතින් අපිට ඕනේ මේ දූදන අල්ලක් අපරාධ වෙන්නේ නැති. හොඳ කලමනාකරණය දන්න නායකෙක්වත් කරගන්න ඕන. ඉතින් අපිට මේ තුන්දෙනාගෙන් මේ ප්‍රධාන තුන්දෙනාගෙන් අපිට මේ දක්ෂම කෙනා ජනතාවට දූදනේ වංචාව කරලා නැති කරන්නේ නැති හොඳ හොඳ කලමනාකරුවෙක් අපිට පත් කරගත්තොත් මේ අපිට කොහෙන්වත් සල්ලි හොයන්න ඕනේ නැහැ. ඊට 40ක් 50ක් වෙන දූදන අල්ලස් ටික අපිට නේද ඉදිරියට ගත්තොත් අපේ රටේ මේ හොඳ ජීවිතය ජනතාවට ගත කරන්න පුළුවන්. බොම ස්තුතියි ඔබතුමන්ට. 0662236969 අපි හැමෝම කාර්ය බහුලයි, මෙදිරියත් පොඩ්ඩක් කාර්ය බහුලයි, බොහෝ දෙනෙක් කතා බහ කරන්න උත්සාහ කරනවා. ඔබේ ඇමතුමත් අපේ ඉඩක් හඩක් දෙන්න බලනවා මේ අතරතුර. බයිද වසන්ත බණ්ඩාර මහත්මයා, දැන් ඔබ කියපු කාරණේ ආපහු ගත්තාම දැන් මේ මෙතිවරණ ක්‍රියාවලියක් තුළ පොරොන්දු දෙීමේ සංස්කෘතිය අනාදිමත් කාලෙක ඉඳලා එන එකක්. දැන් අපි දන්න ජනාධිපතිවරණ ඉතිහාසෙ ඉඳන්ම මේ පොරොන්දු ටික දෙමින් ඉන්නවා. එහිම දිගුවක් තමයි අපි දකින්නේ මේක මේ මෙතිවරණ ක්‍රියාවලිය ඇතුළත් මේ ජනාධිපතිවරණ අභියසත්. හැබැයි දැන් ඔය කිව් ආකාරයට ජනතාව එතරම් සවිඥානක කරලත් නැහැ ජනතාවගේ පාර්ශ්වයෙන් ප්‍රශ්න අහන්න. ඒ කියන්නේ මේකට වැඩපිළිවෙල මොකද්ද කියලා. අපි දන්නවා පහුගිය මේ කවුද ජනතාවත් හොඳාකාරවම දන්නවා මොනවා හරි කඩාගන්න, නෙලාගන්න, දිනාගන්න තියෙනවා නම් මේ මෙතිවරණයේ කිට්ටුව තමයි අපිට මේ රස්සාවක් හදා ගන්න තියෙන්නේ, ස්ථීර කර ගන්න තියෙන්නේ, වැටුප් වැඩි කර ගන්න තියෙන කියලා. ඒත් ජනතාව එතෙන්ට කෑ ගහනවා, එතෙන්ට දිනා ගන්නවා. හැබැයි දැන් මේ සම්බන්ධව වැඩ කරන අපි රිජුම ගාවිනි මහත්මයා තින්නස වියත්මක වැනි කණ්ඩායම ඔබ කිව්වා බොහොම මේවා බොහොම සබුද්ධිකව කතා බහ කරන්න හැදුණු මේ බලපෑම් කණ්ඩායමක් වයි කියලා රටේ. ඉතින් අපි කැමති දැන් ඒවා තුල මේවා සංවාද වෙලා දැන් සාමාන්‍ය ජනතාවට මේවා තේරෙන්නේ නැහැ. අපි කියමුකෝ දැන් ජනතාව දිල්ලුඳුනම් ඔවුන්ව සංවිධානය කරන්න ඕන, ඔවුන් පොහසුතුන් බවට පත් කරන්න. සමහරට ඔවුන් අධ්‍යාපනය අඩුව, ඔවුන් සම්පත් කළමනාකරණය කරන්න තේරෙන්නේ නැතුව ඒ නිසාම තමයි මේ ඊට එහා ගිය විඥානයේ සහිත කණ්ඩායමක් හැදෙන්නේ. දැන් ඔවුන් ඔවුන්ගේ යුතුකම ඊට කරනවා රට තුල. මේ කණ්ඩායම් තියෙනවද? ඔව් දැන් අපි ගත්තොත් එහෙම මම මේ එක්තරා නිශ්චිතව පක්ෂයකට නිඳාපාස කරන්න හදනව නෙවෙයි. මම ඊයේ ඔය කොල්පිටි ප්‍රදේශයේ වෙනත් රැස්වීමකට ගියා. ඉතින් බස්වල යන ජනතාව දෙස බැලපුවම ඒ ජනතාව බොහොම මේ දරිද්‍රතාවයෙන් පෙළෙන ජනතාවක්. ඉතින් ඔවුන් අතේ මද්‍යසාර බෝතල් සහ මේ වීදුරු කප්ස් දීලා තිබුණා ඒ මන්ත්‍රීවරු ඒ වාහනත් සමග. ඒ වාහනේ තෙල් ගහලා මේ මිනිසුන්ට තෙල් ගහන්නත් ඒවා දීලා තියෙන නැති. ඉතින් අය එළියේ නම් බිබී ඉන්නවා දැක්කා. ඉතින් ඒ අය ඉතින් බොහොම මේ සමාජයේ පහළ පන්තියේ දුක් විඳින ජනතාව. ඉතින් රස්සාවක් දුන්නොත් පස් දෙනෙක් එන්න ඕන කියලා නියමයක් පනවලා තියෙනවා. ඒතර මේ දුප්පත්කම මෙසේ තිබිය යුතුයි ඊළඟ ඡන්දෙට. මේ දුප්පතුන්ට මේ විදියට පොරොන්දු දීලා රස්සාවක් දීලා පස් දෙනෙක් එන්න ඕන කියලා මේ වගේ ක්‍රියාදාමයකට මේක පවත්කරගෙන යන්න දුප්පත්කම මත තමයි ඔවුන් යැපෙන්නේ. රයිට්. එක්සත් ජාතික පක්ෂය ගත්තොත් ධනපති පක්ෂයක් වුණාට ඒ අයගේ බිමේ ඡන්ද ඔක්කොම බොහොම කොළඹ ආශ්‍රිත ඡන්ද ගත්තත් ගාමීය ඡන්ද ගත්තත් දුප්පතුන්ගේ ඡන්ද. ඔවුන් අවුරුදු 3ක් ඉඳලා කියනවා අපි මේ ජනතාවගේ ජීවිත සුඛිත මුගුත් කරගලා ආයි සමෘද්ධිය දෙන්න ඕන කියනවා. ඒක ඒ දෙකෙන් කොහොම කරත් බොරුවක්. එක්කෝ බොරුවට සමෘද්ධිය දෙනවා ඡන්ද ගන්න. එහෙම නැත්නම් ඔවුන් කියන දේ ඊට වෙලා නැහැ ජනතාව තව දුප්පත් වෙනවා. එදා හිටියට වඩා දුප්පතුන් පානේ වැඩි වෙලා. නේ. ඒතර මේ දුප්පත්කම කියන එක සම්බන්ධයෙන් අතරම ඔවුන්ගේ එහෙම හෘද සාක්ෂියේ ලොකු ප්‍රශ්නයක් නැහැ. ඉතින් ජනතාව දැන් මේ රටේ ඉන්න ප්‍රබලම ධනපති පක්ෂයේ ලොකුම ඡන්දපදනම රටේ දුප්පතුන්. ඉතින් ලෝකේ පිළිගත්ත කේමනක් තියෙනවා මේ රටක පාලකයා ලැබෙන්නේ ජනතාවගේ තරමට කියලා. ඒතර ජනතාව කොතෙක් දුරට දේශපාලනික සවිඥානිකද කියන කාරණය මත තමයි ප්‍රතිපල සවිඥානික පාලකයෙක් ලැබෙනවාද කියන එක තීරණය වෙන්නේ. ඉතින් භාණ්ඩාගාරයේ තියෙන සල්ලි අරගෙන බෙදලා රටේ ප්‍රශ්න විසඳනවා කියලා පාලකයෙක් කියනවා. ඒතර මේ අහිංසක නූගත් දුප්පත් ජනතාව එක පිළිගන්නවා. භාණ්ඩාගාරයේ සල්ලි අරන් ගිහලා සිමෙන්ති කොට දුන්නම ඒ සිමෙන්ති කොටේ රුපියල් 150 නම් ඒකේ සැබෑ මිල ඒක 100කට විකුණලා ඒක අරයි යනවා. ඒතර මුකුත් නැති එකට වඩා මොන හරි දෙන එක හොඳයිනේ. හරි. ඒතර භාණ්ඩාගාරයේ ගිනුමක තියෙන මේ පොඩි පොඩි කාරණා කියන එක හොඳ නැති වෙන්න පුළුවන්. ඒ නිසා මම ඒක කියන්නේ. නමුත් දන්නා කරුණු තියෙනවා රජයේ ගිණුම් වල තියෙන මුදල් රුපියල් 10 10 10 චෙක් මිටියක් ලියලා ගිහිල්ලා ඒක මොනවාරි තමන්ගේ ආසනේ මිනිසුන්ට බෙදලා දෙනවා. එතකොට එහෙම රජයේ භාණ්ඩාගාරයට සල්ලි එන්නේ කොහොමද? සංවර්ධන න්‍යාය පත්‍රය ගැන කතා කරන්නේ භාණ්ඩාගාරයේ සල්ලි තිබුණොත්
දැන් සජිත් මහත්තයා ගත්තම එතුමාගේ පියාත් ජයජාවදන මහත්තයාත් එක්ක බොහොම තරංකාරීව ඇතුලේ ගැටුමක් තිබුණු කෙනෙක්. එසයි එතුමාට භාණ්ඩාගාරයෙන් වැඩි මුදලක් ලැබුණා. එතුමාගේ පියාටත් ලැබුණා. දැන් මෙතුමාත් මේ තරංගය නිසා මෙතුමාට භාණ්ඩාගාරයෙන් වැඩි මුදලක් ලැබෙනවා අනිත් අමතුරුන්ට වඩා. ඉතින් ඒවා බෙද ඒවා එතුමා බෙදනවා. ඔව්. හැබැයි ඉතින් එතුමා පාලකයා වුණාම ඔය සෙල්ලම කරන්න බෑ. පාලකයා වුණාම එතුමාගා වැඩ පිළිලක් තියෙනවනේ භාණ්ඩාගාරයට මුදල් එන විදියක් සංවර්ධන න්‍යාය පත්‍රයේ මොකද්ද? සංවර්ධන න්‍යාය පත්‍රයෙන් නේ හරියට දෙවියන් වහන්සේගේ ලාච්චුට සල්ලි දානවා වගේ භාණ්ඩාගාරයට සල්ලි කොහෙන් හරි එනවා? මම ඒව බෙදනවා. ඒතර එතුමා කියනවා අපි ණය උගලක හිරවිලා ඉන්නේ කියලා. ආයි කියනවා මම ආධාර සමුලුවක් ඇඳවලා පිටරටින් ආධාර අරගෙන ජනතාවගේ ප්‍රශ්න විසඳනවා. මොකද මම කියන්නේ මේ සියල්ල මේ ජනමතය හදන සාමාන්‍ය දැනුම තියෙන කෙනෙකුට මේවා විහිළු කියලා දැනෙන්න ඕනේ. හැබැයි අපේ රටේ මේ එකක් මේ ජනතාවගේ තියෙන පසුගාමිත්වය නිසා එහෙම ඒක කියන්න පුළුවන් වෙලා තියෙනවා. කිසි ලැජ්ජාවක් නැතුව එවැනි කාරණා කියනවා. ඔව් මේ සියලු රැස්වීම් වලට යන අය හොයමින් ඉන්නේ කතාවේ ඉහළම ස්වරය තමන්ගේ අත්පුඩිය ගහන්න. මං කියන්නේ කියන්නේ මොනවද කියන කාරණයට වඩා කතාවේ රිද්මේ ඉහළම ස්වරයට අත්පුඩි ගහන අපිට හොඳ රටක් හදන්න පුළුවන්ද කියලා ප්‍රශ්නයක් තියෙනවා. හැබැයි කොහොම වුණත් මේ අති විශාල ධනස්කන්ධයක් වේදන් කරමින් මේ ගෙන යන ප්‍රචාරක වැඩපිළිවෙල ඇතුලේ අපේ ණය ප්‍රමාණය ජාතික වශයෙන් අපි තියෙන ණය ප්‍රමාණයෙන් සැලකුතු ප්‍රමාණයක් අපිට ගෙවා දාන්න පුළුවන්. මේ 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 සඳහා නිකරුණේ වේදන් කරන මුදල් පිළිබඳ කල්පනා කළොත් කොහොම වුණත් අපිට ප්‍රශ්න බොහොමයක් ඉතුරු වෙලා තියෙනවා. මේකී ක්‍රියාවලීන්ගේ නැත්නම් මේ පුංචි ආධාර මළු සහ මොනවහරි ද්‍රව්‍යමය වශයෙන් බෙදා දීම ඇතුලේ මිනිසුන්ගේ දුප්පත්කමට කතා කිරීම ඇතුලේ නම් මේ ජනතාවගේ ජනමතය හසුරවන්න හදන්නේ පොදු ජනතාව කියනවා වගේ අන්තිමේට අපි හැමෝටම කියන්නේ පව් කියලා. දැන් මේ මේ රටේ අනාගතයට උපදින්න දරුවන්ට සහ ඉපදිලා ඉන්න අයට මොකක්ද අපි දෙන රට? මේව ගැන ගොඩාක් කතා බහ කළ යුතු කාලයක්. ඊට කලින් රට ගැන හිතමින් මේ දේශපාලන හැසිරීම අපට හසුරවන්න බැයිද? ජනතාවට හසුරවන්න බැයිද? වෙන අය හසුරවන සමහර දේශපාලන දිශාව අපට වෙනස් කරන්න බැයිද කියන කාරණටත් අපි ටිකක් කල්පනා කරලා බලමු. මේ විරාමයෙන් අනතුරුව කතා බහ කරමු. ෆ්‍රැන්සිස් ඩෙන්න අප සමග අපි අවසන් විරාමය ඔබෙන් ඉල්ල ගන්නවා. නින්නාද අසත්‍යයට රෙහි සත්‍යයේ හොරාව. ඔව් මම හිතන්නේ නින්නාද සජීවී සංවාදයේ සමගයි ඔබ මේ එක්වන්නේ. අපි ඔබට පොරොන්දුවක් වුණා මේ වැඩසටහන අවසාන වෙන්න ඉස්සලා ලද සැනින් අපේ අවසන් ඡන්ද ප්‍රතිඵලය ඔබට ලබා දෙනවා කියලා. මාතරපත් වුණා අවසන් ඡන්ද ප්‍රතිඵලය ගාල් ඇල්පිටිය ප්‍රාදේශ සභා මැතිවරණයේ සමස්ත ඡන්ද ප්‍රතිඵලය මාතරපත් වුණා. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ ලබක ඡන්ද සංඛ්‍යාව 23372යි. සභික දුර සංඛ්‍යාව 17ක් ලබා ගන්නවා. එතකම එක්සත් ජාතික පක්ෂය ලබක ඡන්ද සංඛ්‍යාව 10113යි. සභික දුර සංඛ්‍යාව 7ක් ලබා ගන්නවා. එක්සත් ජනතා නිදහස් සන්ධානය ඡන්ද 5273ක් ලබා ගන්නවා. සභික දුර සංඛ්‍යාව 3ක් ලබා ගන්නවා. ජනතා විමුක්තිය පෙරමුණ ලබා ගත් ඡන්ද සංඛ්‍යාව 2435යි. සභික දුර සංඛ්‍යාව 2යි. එනිසා ගාල්ල ඇල්පිටිය ප්‍රාදේශ සභා මැතිවරණයේ සමස්ත ඡන්ද ප්‍රතිඵලයේදී ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ වැඩි ඡන්ද සංඛ්‍යාවක් ලබා ගනිමින් ඉදිරියෙන් ඉන්නවා. අපි සැක පහල කළා. එතන පිට මහා ජනාධිපතිවරණය කුඩා කර දැක්වීමක් වන්නට පුළුවන් මේ මැතිවරණය. එනිසා මෙය සමාජ පරේක්ෂණයක් බවට පත්වන්නට පුළුවන්, ජනමතය කිසියම් පරේක්ෂණයකට ලක් කරවෙන්න පුළුවන් මේ මැතිවරණය නිසා. හැබැයි අපි බලා සිටින්න ඕනේ ජනාධිපතිවරණයේ හැසිරීම සහ එහිදී ඡන්දදායකයා කෙසේ හැසිරේද කියලා. අපි ඔබට තව අවස්ථාවක් ලබා දෙනවා 0662283669 ඒ අවස්ථාව ලබා දෙමින් අපි ඇමතුමකට යනවා. අයිබෝන් ඔබට මයංගරෙන් අපිට කතා කරන්න. අයිබෝන්, ඔව් අයිබෝන්, අයිබෝන්, ඔව් අයිබෝන් කතා කරමු. ඔබ තුමගේ නම කියන්නේ? මයංගරෙන් අබේසිංහ කියලා. ඔව් අබේසිංහ මහත්මයා, අපේ රංගේ
මාධ්‍ය හැමදේම ස්වාධීන වේතුයි කියන අදහසත් එක්ක කියනකොට මෙතන සංවාදයට සත්වලා ඉන්න දෙදෙනාම මේ මාධ්‍ය තුලින් වැඩි ප්‍රචාරණයක් දෙන්න හදන්නේ මේ රටක ජනතාවට මේ මහින්ද මාත්‍යයි කොටාවේ මාත්‍ය හොඳයි කියන අදහස තමයි මටම දෙන්නේ. එතුමාගේ එතුමාලගේ අදහස් දෙකින්ම කියන්න හදන්නේ. ඉතින් මම හිතන්නේ මාධ්‍යයක් කියන්නේ ඊට වඩා වෙනස් වෙච්චේ ඡන්දදායකයාට අවස්ථාව දෙන්න ඕන. ඔව්. තමන්ගේ තීරණේ කුමාරක කුමන ආකාරයෙන් ගත යුතුද කියන එක ජනතාව මේ බුද්ධියෙන් මේ ගෝචර කරන බුද්ධියෙන් වර්තනය කරන ඡන්දේ දෙන්න ඉන්නලා කොයි වගේ මත්තමකද ජනතාව තමන්ගේ තීරණ ගන්න ඕනේ කියලා පක්ෂපාතිව ඕන ආකාරයට තමන්ගේ වැඩසටහන අසුරා ගන්නවා. මම නම් කියන්නේ මෙතනදී අර ජාතික රූපවාදී කියන්නේ කිව්වා මෙතනත් මම හිතන්නේ කුතුහාගේ ඒ රූප මාධ්‍යත් තියෙන්නේ මේ වගේ කඩේ යමක් වගේ තමයි මට නම් තේරෙන්නේ. ඒක නිසා එහෙම වෙන්න හොඳ නෑ මම කියන්නේ. ඒක මේ යුගත් බුද්ධ මාත්මා අපි දෙන්නේ නම් මේ වැඩසටහනේදී ඇත්තම ස්වාධීන වෙලා මිනිස්සු ජන්ම දෙනවත් කරන්න ඕන බුද්ධිය තමන්ගේ මේ ඡන්දේ මේ තරණ ජන ඡන්දේ හොඳට භාෂා කරන්නේ කොහොමද කියන එක. කොයි අක්ෂර දෙන්න ඕනේ කියන එක නෙමෙයි කියන්නේ. ඒක එතන මෙතනදී කියන්න ඕනේ මාධ්‍ය ප්‍රශ්නේ මම කියන්නේ. ඒක ඉතින් අපි ඒක ලයික් පැට් එකකින් ප්‍රශ්නය පැහැදිලි. ඔබතුමා අපේ ප්‍රචාරණය කටයුතු කිරීම සඳහා අපි කිසිම කෙනෙක් භාවිතා කරන්නේ. ඔබතුමාට කිසියම් සැකයක් එන්න පුළුවන්. මොකද නින්නාද සාකච්ඡා මාලාවම ඔබතුමා මුලින්දම නැරඹුවා නම් අපි හිතනවා අපි බොහොම විවිධ පක්ෂවල කණ්ඩායම් මෙතන ගෙනලා තියෙනවා. ඒ නිසා අපි ඉදිරියේදීත් දැන් මේ මොහොත වෙනුවටත් අපි සැලසුම් කරලා තියෙනවා සියලුම් පක්ෂවලට ඇවිල්ලා තමන්ගේ මතය අදහස ඉදිරිපත් කරන්න. ඒ නිසා අපි දන්නා තරමින් මෙතන කෙසේ කෙනෙකුට ඡන්දය දෙන්න කියලා කියන්නේ. හැබැයි නමුත් ජනතාව හැටියට ප්‍රශ්න කරන්න පුළුවන් එන අයගේ දේශපාලන න්‍යාය පත්‍ර සහ ඔවුන්ගේ ප්‍රතිපත්ති පොරොන්දු මාලාව. ඒක අපි දිගටම සංවාද මාලාව ඔබතුමා බැලුවා නම් මුල ඉඳලම අපේ නින්නාද සජීවී සංවාද මාලාව ඔබතුමාට එක වැටහෙන ඉඩ කඩ තියෙනවා. කෙසේ වුණත් අපි ආරාධනා කර සිටින ඔබටත් ඒ අදහස කියන්න ඉඩ දුන්නේ ඒකයි. ඔබතුමාටත් ඒ නිදහසේ අපිව විවේචනය කරන්න ඉඩ දුන්නේ ඒකයි. පසු අපි සලකා බලනවා සාධනීය නිෂේධනීය තත්ත්වයන් තියෙනවද කියලා. කෙසේ වි නමුත් අපි සාමාන්‍ය මේ රට යන්න ඕන කොතැනද කියලා දැනගත්ත නිසා මේ රටට අවශ්‍ය ජාතික වශයෙන් අවශ්‍ය වන පෙරමග අපි දකින නිසා අපි ජනතාවගේ පැත්තේ හිට ගන්නවා කියලා බය නැතුව කියනවා. ඔබතුමත් අපිව නියෝජනය කරනවා කියලා අපි හිතනවා. රට වඩා හොඳ තැනකට ගෙනියනවාට ඔබත් හකමැති නැහැ කියලා මන් දන්න නිසා නරඹන්න හැමදාම කියලා ආරාධනා කරමින් අපි කැමති සංවාදයට යන්න අපි පිළිගන්න ඕනේ. අපි බොහොම හැමෝටම ආරාධනා කර සිටිනවා. දැන් ගාමිණී මහත්මිය, දැන් අපිට තියෙනවා පොඩි අභියෝගයක්. එකක් තමයි දැන් මේ කියන කයව කොහොමද අපි විශ්වාස කරන්න කියලා. දැන් මේ ප්‍රශ්නේ එන්නේත් ඒකයි. දැන් පසුගිය රජයවලුත් ඔබතුමාට කලින් කිව්වා වගේ විශාල පිරිසක් ඒ වටේ ඉන්නවා. දැන් අය ඒ ඔක්කොම එකතු වෙලා දැන් අපි හොරු පන්නන්න කියලා කට්ටියක් ගත්තාම ඒ හොරු ටික ගිහලා අනිත් පැත්තට එකතු වෙනවා. අය මේ පැත්තෙන් කියපම අපි හොරු පන්නනවා කියලා ඒ හොරු ටික ඒ පක්ෂය අතහැරලා අය මේ පැත්තට ඇවිල්ලා. දැන් මේ ස්වභාවය නෙවෙයිද තියෙන්නේ ජනතාවට කොහොමද අපි පොරොන්දු වෙන්නේ? ඒක තමයි ගමගේ මහත්තයා. දැන් අපේ අසන්න අවසානයේ දැන් කතා කරපු අසන්නාගේ මතය අසන්නට ඇති අයිතියට ගරු කරමින් උනත් අපි ඒ වන් වූ සිතුවිලි තියෙන ඇයිද කිය යුත්තේ මේ නින්නාද පැයදකේ හෝරාවේ නෙමෙයි මේ මහා සමාජයේ ජනමතය හසුරවන්නේ. ජනමතය හසුරවන්න ඕනේ මේ වාගේ වෙලාවක. අර අපි කිව්ව දැන් දීර්ඝ වශයෙන් පැවැත්වෙන රට පුරා හැමතැනම යන දේශපාලන රැස්වේ මතවාද පෝස්ටර්ස් පත්‍රිකා පක්ෂ ප්‍රතිපත්ති ප්‍රකාශන මේ වගේ ජනතාව දැනුවත් කරන්නේ. මේ ජනතාවට බලපෑමක් වූ දැනුවත් කිරීමක් නෙමෙයි මෙතන කරන්නේ. එවන් වූ ආකාරයෙන් කෙරෙන දැනුවත් කිරීම මතවාද පොරොන්දු ඒ විචරුව හැරිම් සියල්ල මෙන්න මේ ආකාරයට සත්‍ය කරුණු පදනම් කරගෙන මිනිසුන්ව රවට්ටන්න නැතුව යන්න කියන එක කියන අතර ඔබ දැන් කිව්වා වාගේ අපි එතුමා ඇත්ත වශයෙන්ම මේ ආදවතේ අවංක හැඟීමෙන් අහන්න ඇත්තේ වැඩසටහන මුල ඉඳලා අහන්න නැතුව ඇති. අපි පිටා පැහැදිලිව ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ, ජනතා විමුක්ති පෙරමුණ, එක්සත් ජාතික පක්ෂය සියලු පක්ෂවල මැතිවරණ වේදිකාවේ රිද්මය හොඳ නැහැ කියලා අපි කිව්වා. ඒ වගේ මිනිස්සුන්ට අවලාද අපහාස නින්දා සහිතව රවට්ටනවා කියලා කිව්වා. වීරප්පගේ චරිතරංගපාලා ඊළඟ මැතිවරණදී ජනතාවගේ වීරයෙක් වෙන්න ගැලරියේ අප්පුඩියට කතා කරනවා කියලා අපි කිව්වා. ඒ නිසා ඒව වළක්වපු ඒව නැති
සුන්දර මැතිවරණ ව්‍යාපාරයක දැනුවත් කිරීමට මුල් තැල දෙන මිනිස්සුගේ සැබෑ අවශ්‍යතාවයන් මිනිස්සු අතරේ ඉදිරිපත් කරන වැඩපිළිවෙලක් යවන්න කියලා අපි කිව්වා. දැන් නිකන් හිතන්නකෝ මේ පැය දෙකෙන් නෙමෙයි ජනමතට බලපෑම් වෙන්නේ. දැන් කොයි තරම් අසාධාරණයක්ද බර අපි නෙමෙයි පක්ෂයේ මහලේකම්වරයා පක්ෂයේ මහලේකම්වරයා මේ ජ්‍යෙෂ්ඨතම ප්‍රවීණම අංගයේ පක්ෂය ලංකාවේ දැවැන්තම පක්ෂය හැටියට දිගු කාලයක් ආපු එක්සත් ජාතික පක්ෂයේ මහලේකම්තුමා අකිල විරාජ් කාර්යවසම් මහත්තයා කියනවා දැවැන්ත මාධ්‍ය අභියස කියනවා අවුරුදු හතරමාරකට අපිට බලය ලැබුණට ශක්තිමත් බලයක් අපට නොතිබුණ නිසා තනි තීන්දුව ගන්න අපට බැරි වෙච්ච නිසා අපට දේශපාලන පරිගැනීම් ටිකවත් හරියට කරගන්න බැරි වුණා කියලා ඒ වගකීම යුක්ත ප්‍රකාශනය කරනවා. මොනතරම් හානියක්ද ජනතාවටත් නෙමෙයි කාටවත් නෙමෙයි විරුද්ධ පක්ෂවලටත් නෙමෙයි තමාට සහ තමාගේ පක්ෂයට. ඇත්ත වශයෙන්ම යාට කියන්න ඕන උණු දේ නෙමෙයි කියවුනේ. මම කියන්නේ නැහැ එතුමා නෑ ගමිනමත්ද පරිගන්න බලාපොරොත්තු වෙන්නේ කියලා කියනවා. ජනතාව එහෙම සමහර ප්‍රශ්න කරක සාධාරණ කියලා හෙබට හිතෙන්නේ නැද්ද? දැන් ජනතාව එදා ඉඳන් දුටුවේ මේ දේශපාලන පරිගැලි. රාජපක්ෂ කණ්ඩායම බලයට එනකොට තව කට්ටිය පරිගන්නවා කියලා කිව්වා. දැන් මේ කට්ටිය ආපුවම අර කට්ටියගේ දැන් මේක බලපු මිනිස්සු ඉන්නේ. මම මේ කියන්නේ ඇයි මේ පක්ෂ දෙකක් හෝ තුනක් අතර මේ හබය නරඹන්නන් බවට පත් වෙලා ඔවුන් තවදුරටත් මේ ජන මේ සියලුම මැතිතුමන්ගේ බිල් ටික ගෙවමින් ඒ බිල් ටික ගෙවමින් ඇයි ඔවුන් බලාගෙන ඉන්නේ මේක? ඒක තමයි පක්ෂේ මහලේකම්වරයා වැරදිලා කිව්වේ. එයා කිව්වේ දේශපාලන පරිගැණීම් වලට ලක් වෙච්ච අය වෙනුවෙන්වත් යමක් කරගන්න බැරි වුණා කියන එක කියවුනේ අපට හරියට දේශපාලන පරිගැණීම් ටිකවත් කරන්න බැරි වුණා කියලා. හැබැයි ජනතාව විශ්වාස කළේ ඇත්තටම මේ අරෝභ කියන හේතුව නිසා. මොකද හැම ආණ්ඩුවක්ම වලේට ආපුවාම පරිගැණීම් කළාසා කරනවා. ඒ නිසා මහලේකම්වරයාට වැරදිලා කිව්වේ එකත් ඇත්තටම මේ පරිගන්න තමයි ඊළඟට බලයාවත් එක්සත් ජාති පක්ෂේ හදන්න කියන එක මිනිස්සු විශ්වාස කළා. ඉතින් එතරම් මම කියන්නේ ඌට වඩා වගකීමේ යුක්ත වේදිකාවට එන්න. අකිල විරාජ් කමක් නැහැ මහලේකම් එයා මේ සැරේ ඡන්දි ඉල්ලන්නේ නැති නිසා. බලන්න එක්සත් ජාති පක්ෂේ ඉන්න ජනප්‍රියම චරිතේ ආකර්ෂණීයම චරිතේ මම කියන්නේ දක්ෂම චරිතේ නෙමෙයි සාර්ථකම චරිතේ නෙමෙයි නිවැරදිම චරිතේ නෙමෙයි. නමුත් මේ වෙලාවේ ආකර්ෂණීයම චරිතේ සජිත් ප්‍රේමදාස මහත්තයා දැම්මේ. හැබැයි එතුමා එසේ දානකොට මේ මහා පක්ෂේ උපදේශකෝ නැද්ද? දැනුවත් අය නැද්ද මේ වේදිකාවට ඔබතුමා ගිහලා මෙන්න මේවා කියන්න එපා කියන්න. රාජ්‍ය නායකයා වෙන්න බලාපොරොත්තු වෙන කෙනාගෙන් කියවිය යුතු දේවල්ද මේ කියන්නේ? අනේ මම මේ ඒ අනිත් පක්ෂවලට ඒක තමයි මම මේ කියන්නේ. ඒක තමයි මම මේ කියන්නේ. දැන් කොහොමටත් මේ ජනතාව යුක්ති පෙරමුණ තමාගේ මතවාදී ඉතා ප්‍රබල වාක්‍ය ආඛ්‍යානයකින් ගෙනියන චරිතනේ. ඒගොල්ලෝ දිගටම රෝහණ විජේවීර මහත්තයාගෙන් පස්සේ ජනතාව යුක්ති පෙරමුණ කියන්නේ අතිශය දක්ෂ කතාකාරයෝ. හැබැයි දක්ෂ කතාකාරයා කියන්නේ දක්ෂ වැඩකාරයා නෙමෙයි කියන එක මනාසේ ඔප්පු කරුවා හැමදාම ජනතාව යුක්ති පෙරමුණට. මන්ත්‍රීවරු 40ක් එක්ක චන්ද්‍රිකා මෙතිණියගේ ආණ්ඩුවට එකතු වුණා. ඇමති ධූර දැරුවා. මොනවද කළේ? ටික කාලෙකින් අමාත්‍ය ධූර දාලා ඒ කණ්ඩායමට විරුද්ධ වෙලා වෙන වේදිකාවකට ගියා. හැමදාම කළේ වේදිකාවට මාරු වෙමින් කතා පවත්වපු එක විතරයි. ඒක නෙමෙයි. හැබැයි මේ ලස්සනනේ මගේ ආදරණීය අසන්න සමාවෙන්න මේ මගේ මතවාදයක් නෙමෙයි. ඔබ ඇහුව නිසා මම මේ කියන්නේ. අපේ මේ සජිත් ප්‍රේමදාස මහත්තයාගේ භූමිකාව වේදිකාවේ එසේ වෙනවා දකින්නකොට දුකින්ද මම මේ කියන්නේ. මේ දවස්වල සමාජ මාධ්‍ය ඔස්සේ සංසරනවා හරි කෙටි ප්‍රකාශයක්. සජිත් ප්‍රේමදාස මහත්තයාගේ කතාවක් කාලා කෝටාභය රාජපක්ෂ මහත්තයාගේ දේශපාලන කතාවක් ආපුවාම වෙනස දැනෙන්නේ හරියට සාජන් අල්ල තම්බි බලලා මනමේ බැලුවා වගේ කියලා. මේ තුල කියන පණිවිඩය බලන්න. ඔබ මේක ਵਿਚාරයට ගන්න. ජනතාවට මේවා හිතන්න පුළුවන් එතුමාගේ දේශපාලන අදහසක් මතයක්. ඒ නිසා ඉදිරියේදී අපි හැමෝටම ජනතාවටත් ඒ අදහස මතය නියෝජනය කරන්න අපේ සංවාදී ඉඩකඩ දීලා තියෙනවා. ඒ නිසා ඔබ අපේ මාධ්‍ය අවකාශය තුළ අපි වඩා ප්‍රමුඛතාවය දෙන්නේ ජනතා අදහස වලට. ඒ නිසා ඔබ මේක කාලේ නෙවෙයි අපි අන්තිම මිනිත්තු කීපෙන්නේ දිගින් දිගටම මේ ජනතා සංවාදයේ පුරුළු කරන්න ඔබ සහභාගී වෙන්න අපේ සංවාදවලට. ඒ බව මතක් කරමින් අපි කැමති වෛද්‍ය වසන්ත බණ්ඩාර මහත්මයා මේ ව්‍යසනය නැත්නම් මේ වැරදි විදිහට ජනමතය හසුරුවන එක හැසිරෙන එක මේකෙන් තමයි අවසාන ඡන්දදායකයාගේ විඥානය තේරුම් කරන්නේ. මේ දේශපාලන අලෙවි කරන වැඩසටහන ඇතුළේ මේක විද පොරොන්දු දෙනවා, සුරංගනා කතා කියනවා, මේට අනුකූලව ඡන්දදායකයා හැසිරෙනවා. ඔහුගේ හැසිරීම ඇතුලේ ඔහුගේ ඡන්දය ප්‍රකාශයට පත් කරනවා. ඡන්දය ප්‍රකාශයට පත් කිරීම පස්සේ කණ්ඩායමක් බලයට එනවා, පුද්ගලයෙක් බලයට එනවා. මේක තව නියමිතයි සිද්ධ වෙන්න. ඒ නිසා අපි මෙහිදී ඇත්තටම ගත්තාම
දැන් අපි බොහොම ස්වාධීනව කතා කළොත් අපිට අපි කොහොමද මේ විදිහට මේ ව්‍යාපාරය කරන්න එපා අපිට තියෙන්නේ මෙවැනි ප්‍රශ්න කියලා කොහොමද අපි ඔවුන්ට sannivedana කරන්නේ මොකද්ද තියෙන දොර අවකාශය අන්තිම ප්‍රශ්නේ මට ඊට කලින් චුට්ටක් මෙතුමා අපි දෙන්න අතර වාදයක් නොවුනට මේ වැඩසටහන පොඩි පිළිතුරක් දෙන්න ඕන දැන් මේ ජනතා විමුක්ති පෙරමුණ අද ජනතා විමුක්ති පෙරමුණ සහ එදා ජනතා විමුක්ති පෙරමුණ කියන දෙක අතර වෙනස පැහැදිලි කරගත්තේ නැත්නම් ලොකු ප්‍රශ්නයක් වෙනවා ජනතා විමුක්ති පෙරමුණට නෙමෙයි මේ රටේ ඉතිහාසයට. ඒ කියන්නේ එදා ජනතා විමුක්ති පෙරමුණ 2003 චන්ද්‍රිකා සමග එකතු වෙලා රනිල් වික්‍රමසිංහ මහත්මයාගේ බෙදුම්වාදී නෝවේජියන් බෙදුම්වාදී න්‍යාය පත්‍රයේ පරාජය කළේ නැත්තම් ඒක පරාජය කළායින් පස්සේ නැවත වටයකින් රනිල් වික්‍රමසිංහ මහත්තයා බලයට පත් වෙලා ඒ පරාජය කරපු එක නැවත ක්‍රියාත්මක කරන්න සකස් කරපු සැලසුම නැවත පරාජය කළේ නැත්තම් ඒ කියන්නේ මහින්ද රාජපක්ෂ බලයට ගෙනාවේ නැත්තම් අද මේ රට දෙකට බෙදිලා ඒක ඕනෑම සභාවක ඕනෑම තැනක ඔබතුමා නැවත සංවාදයක් එන්න මම ලියකෙවිලි සියලු දේ ජාත්‍යන්තර ඔක්කොම ගෙනල්ලා පෙන්නන්නම් මේ රට බෙදිලා බල්ලු බලල්ලු වගේ සුඩානය වගේ මරා ගන්නවා අපි. එතකොට එදා මහින්ද රාජපක්ෂ බලයට ගෙනාවේ නැත්තම් 2005 අද මේ රට අපිට කතා කරන්න යුද්ධ කරන්න දෙයක් ඉතුරු වෙන්නේ නැහැ මොකවත් ඉතුරු වෙන්නේ නැහැ. හරි රනිල් වික්‍රමසිංහ මහත්තයා බලයට ආව නම් 2005 2006 2007 වෙනකොට සුඩානෙට වෙච්ච දේ අපිට සිද්ධ වෙනවා. ඒක සුඩ ඒක නෝවේජියන්ස්ලා ඔවුන්ගේ පෝන්ස් ඔෆ් පීස් කියන වාර්තාවෙම කියවෙනවා. ඒ නිසා එදා ජනතා විමුක්ති පෙරමුණයි සෝමවංශ අමරසිංහගේ නායකත්වයේ ජනතා විමුක්ති පෙරමුණයි අද මේ අපි දකින ජනතාවට අහසයි පොළොවයි වගේ. මේ කියන මම මේ කාරණේ කියන්නේ ඒක මේ ජනතාව දැනගන්න ඕනේ. ඔව් ඔව්. එදා අද තියෙනත් ඒ වගේ තත්ත්වයක්. එදා මහින්ද රාජපක්ෂ මහත්මයා ගෙනල්ලා වික්‍රමසිංහ මහත්මයාගේ න්‍යාය පත්‍රයේ නවත්තන්න බැරි වුණා නම් අරක තමයි අපේ ඉරණම. ඒ නරලේ කොටලා තිබුණු ඉරණම වෙනස් කරේ එදා ජනතා විමුක්ති පෙරමුණ සෝමවංශ අමරසිංහගේ නායකත්වයෙන් තිබුණ තත්ත්වය. මේ ජනතා විමුක්ති පෙරමුණ අහසයි පොළොවයි වගේ වෙනස්. අතරම මේ නායකයා එදා කිව්ව මොනවද මම වකිමින් කියන්නේ මේ මාධ්‍යක කිව්වට කමක් නැහැ මේ අද මේක බරපතල තැනකට ඇවිල්ලා තියෙන නිසා මේක සංදිස්ථානයක් නිසා. මොකද එතුමාලා දැන් මේ බෙදුම්වාදී ව්‍යාපාරයට එරෙහි සටන අතහැරලා තියෙන නිසා. ජනතා විමුක්ති පෙරමුණේ ප්‍රමුඛතම සටන වුණේ බෙදුම්වාදයට එරෙහි සටන. ඔව්. 13 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයට විරුද්ධව 60,000ක් ජීවිත පරිත්‍යාග කරා. දැන් අද මේ මැරිච්ච මිනිසුන්ගේ සෝන්කොත් වලට නිඳා කරමින් තමයි මේ සටන් පාඨය අතහැරලා ඒකට ගොදුරු වෙන න්‍යාය පත්‍රයකට රට තල්ලු කරමින් ඉන්නේ වක්‍රව. ඒකට ආශිර්වාද කරමින් ඉන්නවා. ඒතර එදා අනුරදිසානක මහත්තයා හිටියේ කොතනද? මහින්ද රාජපක්ෂ මහත්මයා බලයට ගේන්න එකඟ වුණේ නැත්තම් ඔහු ඉදිරිපත් කරන්න එකඟ වුණේ නැත්නම් අපිට කණ්ඩ වෙනවා ජනතාවගෙන් ජනතාව හිටියේ මහින්ද රාජපක්ෂගේ බලයට ගේන්න ඕන කියලා ඒ නිසා අපි එකඟ වෙන්න ඕනේ. හැබැයි ගෙනල්ලා පරද්දන්න ඕනේ කියලා. මම කිමින් කියන්නේ. මේක රහසක් තමයි නමුත් ඒක රහස කියන්න ඕනේ මේ වගේ තීරණාත්මක මැතිවරණයකදී මේ රහස් කියන්න ඕනේ. ඒක ජනතාවට වැදගත්. ඒතොර ඔහු හිටියේ සෝමවංශ හිටියේ මරාගෙන මැරිලා ඔව් තමන් සතු සියලු රුපියල වියදම් කරලා කාඩර් එක බස්සල මහින්ද දිනවන්න ඕන දිනවල යුද්ධයට තල්ලු කරලා යුද්ධයෙන් ඉවර කරන්න ඕන කියලා. ඒක තමයි සෝමවංශ සමරසිංහේ න්‍යාය. අනුරුද්ධ දිසානායක මහත්තයාගේ එදා න්‍යාය තිබෙත් මහින්ද ගේන්න එකඟ වෙන්න ඕන ගෙනල්ලා පරද්දන්න ඕන. එහෙනම් අද මේ රට දෙකට බෙදිලා. ඒතර අද අපිට මේ න්‍යාය පත්‍රය මං කියන්නේ ගෝඨාභය මහත්තයාද ගේන්න ඕන වෙන කවුරුද ගේන්න ඕන කියන නෙමෙයි. මේ පැහැදිලිව කියන්න ඕන මේ රනිල් වික්‍රමසිංහ මහත්තයා නැවත අවුරුදු දෙකක් බලේ හිටියොත් නවත්තපු තැනින් පටන් ගන්නවා. බෙදුම්වාදී න්‍යාය පත්‍රයේ ඉස්සරහට යනවා. සහරාන්ලාගේ බෝම්බ පිටේ බැඳපු අයට ඇමතිකම් හම්බෙනවා. ඒ ක්‍රියාවලිය ඉස්සරහට අරගෙන යන. සෝෆා ඇක්සා MCC ගිව්සුන් ටික ඔක්කොම අස්සම් කළා මේක ඇමරිකාවේ දාස රාජ්‍යයක් බවට පත් කරනවා. එතකොට ඒක පරද්දන්න පුළුවන් මිනිහා කවුද? ගෝඨාභය හොඳ නැත්තම් අපි කමන්නේ වෙන කෙනෙක් ගේන්න. හැබැයි ඒ ලයිස්තුවේ ඉහිලින්ම ඉන්න ඒක පරද්දන්න පුළුවන් ලයිස්තුවේ ඉන්න ඉහිලින්ම ඉන්න ගෝඨාභය නම් මේ රටේ ජනතාව තීරණයක් ගන්න ඕන. මේක මේ ගෝඨාභයට කඩේ යනවා කියලා ඉතින් අපිට චෝදනාව කරයි. හැබැයි අපි කඩේ යන්නේ ගෝඨාභයට නෙමෙයි. අපි කඩේ යන්නේ මේ රට වෙනුවෙන්. તો රට වෙනුවෙන් කඩේ යවන්න පුළුවන් කවුද? අපි ඔහුට කඩේ යනවා. හරි. දැන් මේ ගෝඨාභයට කඩේ යනවා කියලා මේ අවසානයේ මේ කතා වලින් එන්නේ කියලා. ගෝඨාභයට කඩේ යෑමක් නෙමෙයි වික්‍රමසිංහ මහත්තයාගේ න්‍යාය පත්‍රය නවත්තන්න ඕනේ. ඒක නවත්තන්න ගෝඨාභයට වඩා තව හොඳ කෙනෙක් ඉන්නවනම්. අපි එකට ලැස්ති. හැබැයි ඉන්නේ ගෝඨාභය නම් ඔහු ගේන්න ඕන ඔහුට කඩේ යන්න ඕන ඒ කඩේ යන්නේ ඔහු ජනාධිපති කරන්න නෙමෙයි
ඔහුව මේ රට වෙනුවෙන් කඩේ යවන්න. හරි. ඒ නිසා අපි විශ්වාස කරනවා රට වෙනුවෙන් කඩේ යවන්න මිනිහෙක් ඕන. ඒ අංක එක. අංක දෙක රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ න්‍යාය පත්‍රය පරද්දන්න ඕන. සජිත් මහත්තයා එන්නෙම මේ න්‍යාය පත්‍රය ඉස්සරහට ගෙනියන්න මෙතුමා පුටුවේ තියන්නම් කියලා. එතකොට ප්‍රශ්නයක් තියෙනවා. එතකොට කෙනෙකුට කියන්න පුළුවන් මේගොල්ලෝ මේ පාර්ශවීය අරකයි මේකයි කියලා. මං කියන්නේ පුද්ගලයාගේ චරිතයට අදාළ නෙමෙයි රට පැත්තෙන් ගත්තම එදා 2005 කතන්දරේ තමයි අදත් තියෙන්නේ. මේ න්‍යාය පත්‍රයේ පැරද්දුවේ නැත්තම් කවුරු හරි ගෙනල්ලා එතකොට ජනතාව තීරණය කරන්න ඕන පරද්දන්න පුළුවන් මිනිහා ගේන්න ඕන. එතකොට ලයිස්තුවේ කවුද උඩින් මිනිනේ? ඒකට සුසුකම තියෙන, ඒකට කොන්දපණ තියෙන, ඒකට වෙනත් ඉතිහාසයේ ඔප්පු කරලා තියෙන කෙනා ගේන්න වෙනවා. ඉතින් දැන් ඉන්න අපේක්ෂකයන් අතරින් එහෙම බැලුවොත් කවුද ඉන්නේ කියලා ජනතාව තීරණය කරන්න වෙනවා. ඉතින් ඒක කිව්වම ඒක පාර්ශ්වීය කියලා කියන්නේ. මට කෙටි උත්තරයක් දෙන්න. දැන් මේ මැතිවරණ ක්‍රියාවලියේ මේ ජනමතයේ හැසිරීමේ ක්‍රියාවලිය ජනතාව වෙනස් පැහැදිලිව සජිත් මහත්තයා කියනවනම් රනිල් වික්‍රමසිංහ මහත්තයාට අගමැතිකම දෙන්නේ නැහැ. මේ බෙදුම්වාදී සාරාන්ලට කප්පන් දෙන මේ සාරාන්ලගේ පිටේ බෝම්බ බදින්න දායක වෙච්ච අයට අමැතිකම් දෙන්නේ නැහැ. සෝෆා එක්සා මේ ගිවුසුන් MCC ගේන්න දෙන්නේ නැහැ. රනිල් වික්‍රමසිංහ මහත්තයා අගමැති කරන්නේ නැහැ කියලා මන් ලෑස්ති මගේ කතරේ තුමාට ගහන. වගේමින් කියන්නේ බෙදුම්වාදී කප්පන් දෙන්නේ නැහැ TNA පක්ෂයට සාරාන්ලගේ පිටේ බෝම්බ වැදපු කට්ටියට අමතකම් දෙන්නේ නැහැ. ඔවුන්ට හිරේව නීතිය ක්‍රියාත්මක කරනවා. මේ ඇමරිකන් ගිවිසුන් තුන ක්‍රියාත්මක කරන්නේ නැහැ කියලා හෙට උදේට කියන්නේ ස්ථිර සාරාන්ල ජාතික ආරක්ෂාව මේ ගහපු ගිවිසුන් ටික එළිදරව් කරන්න කියන්නේ ඊලංකාරනේ. ඔබතුම ජාතික ආරක්ෂාව ගැන කියනවා, ජාතික ආරක්ෂාව සපයනවා කියලා කියනවා. ජාතික ආරක්ෂාව ගැන කොහෙද ජාතික ආරක්ෂාව දෙන්නේ? මේ බෙදුම්වාදීන්ට කප්පන් දෙන්න යටින් එකතු වෙලා මේ සහරාංගෙ පිටේ බෝම්බ වැදපු මිනිස්සු ටික ඇමතිකම් දෙන්න ළඟ තියන් ඉන්නකොට ඒක බෑ. ඒක බොරුවන්නේ. ඒක ක්‍රියාවෙන් ඔප්පු කරන්න මම පළවෙනි මම 16 වෙනිදා උදේම ගිහලා එතුමාට කතර ගහන මේ ඔබට පැවරෙන වගකීමක් තියෙනවා. එකක් තමයි මෙතෙක් කල ඔබ ඡන්දදායකෙක් හැටියට හැසිරලා තියෙනවා. එසා මේ ආපහු අපි නැවත නැවත කියන්න අවශ්‍ය නැහැ. අපි දේශපාලනික අත්දැකීම් වලින් පරිණත වෙච්ච මිනිස්සු, වසර ගණනාවක් මැතිවරණ ගණනාවක් එක්ක ජීවත් වෙච්ච මිනිස්සු. ඒ නිසා ඔබේ හැසිරීම ඔබටත් නොදැනීම වෙන කෙනෙක් හසුරවන්න පුළුවන් මිත්‍යා වගා කරමින්. එහෙම නැත්නම් අසත්‍ය ප්‍රකාශ කරමින්, බොරු ප්‍රකාශ කරමින් ඡන්දදායකයන්ව ඔවුන්ගේ මුළු ජීවිතේම හිරිවට්ටලා ඔවුන්ගේ ඡන්දය පැහැර ගන්න පුළුවන්. මේක පැහැර ගැනීමක්. ඒ නිසා ජනතාවට මුසාබස් දුන්නලා ව්‍යාජ කතා පවත්තලා ඡන්දය පැහැර ගන්න හදන ඕනෑම ඡන්දදායකයෙක් නැත්නම් ඕනම අපේක්ෂකයෙක් අපි ප්‍රතික්ෂේප කළ යුතුයි කියලා විශ්වාස කරනවා. රටේ අවශ්‍යතාවය, ජාතික අවශ්‍යතාවය වටහා ගනිමින් රට මෙතනින් වෙනස් කරන්න, රට පිළිබඳව අලුත් අදහසක්, රට ගොඩගන්න, රට වැටලා තියෙන අගාධයෙන් ගොඩගන්න පුළුවන් කෙනෙකුට රට බාර දිය යුතුයි කියලා අපි හිතනවා. නමුත් ඒ බාර දුන්නත් ඔහුත් ජනතාව අපේක්ෂා කරන ගමන නොයනවා නම් ඔහුගෙන් නැවත රට ආපසු අරගෙන හොඳ කෙනෙකුට රට දෙන එක ජනතාවගේ වැඩක්. මතක තියාගන්න ඕනේ අපි මේ රට දෙන්නේ මිනිසුන්ට පුද්ගලික දේපලක් හැටියට සින්නක් කරලා ලියා ගන්න නෙවෙයි. ජනතාවට ජනතාව ජීවත් වෙන්න ඕන තැනක් මේ. ඒ නිසා මැතිවරණ ක්‍රියාවලිය තුළ ජනමතය ඔබ දන්නවා හසුරවනවා කණ්ඩායමක්. ඊට අනුව ඔබ හැසිරෙනවා, ඊට අනුව ඔබේ ඡන්දය උපදිනවා, ඡන්දදායකයාගේ විඥානය ඊට අනුව අනුකූලව උපදිනවා. නිසා ප්‍රවේශමෙන් මේ කාලය ගනුදුනු කරන්න ඔබ වඩා දිගු කියවීමක්, ගැඹුරට කියවීමක් පුරවැසියෙක් හැටියට ඔබට තිබිය යුතුයි කියලා අපි හිතනවා. ඒ නිසා සෑම පුරවැසියෙක්ම බලපෑම් ක්‍රියාවලියට එකතු විය යුතුයි, අත්පොලසන් දෙන්නන් බවට පත් නොවිය යුතුයි, රට ප්‍රශ්න කරන නායකයාව ප්‍රශ්න කරන තැනට ඔබ පත්විය යුතුයි කියලා හිතන ගමන් අපි කැමති ඉන්නේ අද සජීවී සංවාදයේ කාලය නිමා වන බව ඔබට දන්වන්න. අද සමගන්න කාලේ ඔබට මතක් කරනවා ඔබට ගැටලුවක් තියෙනවා නම් ඔබේ අදහස් බොහෝ දෙනෙක් අපිට ලියන්න පටන් ගන්න තියෙනවා. දැන් විශාල ප්‍රමාණයකට අපිට අපිව නැරඹීමේ හැකියාවක් තියෙනවා. ඒ නිසා අපිට ලියන්න නිෂ්පාදක නින්නන්ද වැඩසටහන රංගිර ශ්‍රී ලංකා රූපවාහිනියේ දඹුල්ල, නිෂ්පාදක නින්නන්ද වැඩසටහන රංගිර ශ්‍රී ලංකා රූපවාහිනියේ දඹුල්ල කියන ලිපිණයට අපිට ලියන්න පුළුවන්. ඒත් එක්කම අපි අන්තර්ජාලය ඔස්සේ අපිව නරඹන්න පුළුවන් www.rangirashrilanka.lk ලිපිනෙන් ඔබට අපිව නැරඹීමේ හැකියාව තියෙනවා. අපි දැන් පුළුල් ජාලයකට ජාත්‍යන්තර මට්ටමට අපි ගමන් කරමින් ඉන්නවා. ඔබේ හයිය, ඔබේ විශ්වාසය, ඔබේ ධෛර්යය අපිට ලැබෙයි කියන විශ්වාසයෙන් අපි
සමුගන්න සුදානම් අද දවසේ හැම දෙනාටම ජයග්‍රහණ හෙට දවසක් වැඩසටහන වෙනුවෙන් දායකත්ව ලබා දුන් වසන්ත වෛද්‍ය වසන්ත බණ්ඩාර මහත්මා නීතිජ ගාමිණී විජයවර්ධන මහත්මා මෙහිමින් ස්තුති අපි ඔබව ප්‍රශ්න කරන්න බලාගෙන ඉන්නවා මතු දවසක ජයග්‍රහණ සතියක් අපි ගිහලා එන්නම්